අයිබෝන් ඔබ සියලු දෙනාටම දීර්ඝ කාලයකට පසුව තුලාව දේශපාලන සංවාදය සමගින් ඔබ නැවතත් එක්ක සිටින්නේ. අවුරුදු 11කට පසුව තමයි තුලාව දේශපාලන සංවාදය නැවතත් ස්වාධීන රූපවාහිනිය ඔස්සේ අද සිට සෑම බදාදාවකම රාත්‍රී 10:30 සිට සජීව ලෙස විකාශය වෙන්නේ. අපි තුලාව දේශපාලන සංවාදය ඇත්තටම තුලාව කිව්වහම මේ සමබර විදිහටම ඕනෑම මතවාදයකට ඉඩකඩ සපයා දෙමින් මේ සංවාදය ඉදිරියට ගෙනියන්නට සූදානමින් ඉන්නවා. මොකද සෑම දේශපාලන මතයකට සෑම දේශපාලන දර්ශනයකට මේ තුලාව දේශපාලන වේදිකාව විවෘතයි. අපි සෑම දේශපාලන පක්ෂයකටම ආරාධනා කරනවා. අපිට තියෙන කාල වේලාවත් එක්ක දේශපාලන පක්ෂ 4කට එහෙම නැත්නම් දේශපාලනඥයන් 4 දිනකට මේ තුලාව දේශපාලන සංවාදය සෑම බදාදාවකම අද සිට විවෘත වෙනවා. මේ මොහොත වෙන විට රටේ පවතින තත්ත්වයන් පිළිබඳව එක් පැත්තකින් කොරෝනා වදුර, තව පැත්තකින් ලෝක වෙළඳ පොලේ තෙල් මිලත් එක්ක අපේ තෙල් මිලට වෙලා තියෙන තත්ත්වය සහ ජීවන වියදම පිළිබඳව පවතින තත්ත්වයන් මේ සියල්ලත් එක්කම රටේ වත්මන් තත්ත්වය සහ ඉදිරි අනාගතය පිළිබඳවයි අද තුලාව දේශපාලන සංවාදයෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි තුලාව සංවාදයට අද ආරාධනා කරනු ලැබුවා රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මැතිතුමාට. ආයුබෝවන් මැතිතුමනි. ඒකම රාජ්‍ය අමාත්‍ය ජානක වක්කුමර මැතිතුමාට ආයුබෝවන් ඔබතුමාටත්. ආයුබෝවන්. ඒකම එක්සත් ජාතික පක්ෂයේ නියෝජනය කරමින් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය ආශු මාරසිංහ මැතිතුමාට ආයුබෝවන් ඔබතුමාටත්. ආයුබෝවන්. ඒකම අපි ආරාධනා කළා සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී මුජබ රහමාන් මැතිතුමාට. ආයුබෝවන් ඔබතුමාට. මම හිතන්නේ අපි මේ සංවාදය ඉතාමත්ම සංවාදශීලීව ඉදිරියට ගෙනියන්න ප්‍රාර්ථනා කරනවා. අපි ඔබ සියලු දෙනාගෙන්ම 4 දෙනාගෙන්ම අපි ඉල්ලීමක් කරන්නේ ඉතාමත්ම මතවාදාත්මකව මේ සංවාදය ඉදිරියට ගෙනියමු කියලා. අපි පළවෙනි වටේදී විනාඩි 5ක පමණ කාලයක් ලබා දෙන්න සූදානම්. ඔබ සියලු දෙනාටම අදහස් ප්‍රකාශ කරන්න. දෙවනි වටේදී අපිට පුළුවන් ඔබතුමාලාට තියෙන අදහස් සංවාදාත්මකව විමසිල්ලිමත්ව ඉදිරියට ගෙනියන්න. මම එක්සත් ජාතික වශයෙන් අපේ පැරණිතම දේශපාලන පක්ෂය සහ දැවැන්තම දේශපාලන පක්ෂය හැටියට ඉතිහාසයේ සනිටුවන් වෙලා තියෙන එක්සත් ජාතික පක්ෂය අද වෙනකොට ඉතාමත්ම පාර්ලිමේන්තුව පැත්තෙන් බැලුවොත් එක් മന്ത്രി ධූරයකට පමණක් හිමිකම් කියන තත්ත්වයකට අද පත් වෙලා තියෙනවා. ආශු මාරසිංහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමනි, අද මම හිතන්නේ ඔබතුමන්ලා මාස 9කට පස්සේ ඔබතුමන්ලාගේ නායකතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු හැටියට පාර්ලිමේන්තුවට යලිත් ජාතික ලයිස්තුවෙන් පත් කරගෙන ලැබුවා. දැන් අද මාතෘකාව හැටියට ගත්තොත් මාධ්‍යයේ රටෙත් කතා කරන දෙයක් තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයා යලි පාර්ලිමේන්තුවට පැමිණීම පිළිබඳව. මේ රටේ පවතින වත්මන් තත්ත්වයක් එක්ක ඔබතුමාලා ඇයි තීරණයක් ගත්තේ රනිල් වික්‍රමසිංහ මහත්මයාවම පාර්ලිමේන්තු මන්ත්‍රී ධූරයට නැවත නම් කරන්න? මුලින්ම ස්තුතිවන්ත වෙනවා ITN නාලිකාවට අවුරුදු 11කට පසු ආරම්භ කරපු තුලා වැඩසටහනට එක්සත් ජාතික පක්ෂය හැටියට මට ආරාධනා කිරීම ගැන. ඒ වගේම අද රටම මුහුණ දීලා ඉන්න මේ කොවිඩ් වසංගතයෙන් අදත් මරණ 65ක් විතර වාර්තා වෙනවා. ඒ සියලුම මියගිය පවුල්වල සමීපතයන් සියලුම දෙනාට අපේ කනගාටුව ප්‍රකාශ කරනවා. ඒ වගේම මේ වන විටත් කොවිඩ් හැදිලා දුක් විඳින ජනතාව ඉක්මනින්ම සාමාන්‍ය තත්ත්වයට පත් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සෞඛ්‍ය සේවයේ රාජ්‍ය සේවයේ නිලධාරීන් සියලුම දෙනාටම අපි ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවේ අපි වෙනුවෙන් රට වෙනුවෙන් ඒ කරන සේවය. සුධර්මන බහපු ප්‍රශ්නයයි අපේ හිටපු අග්‍රාමාත්‍ය අපේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමාව අපි යෝජනා කරන්න කියලා. මොකද රටේ වර්තමාන තත්ත්වයත් එක්ක අපි එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය සියලු දෙනාම ඒකමතිකව තීරණය කරා ඉල්ලීමක් කරන්න නායකතුමා ඔබ පාර්ලිමේන්තු යා යුතුයි. මොකද ලංකාවේ දේශපාලන ක්ෂේත්‍ර විශේෂයෙන් පාර්ලිමේන්තු ඇතුලේ හිටපු වැඩිම අත්දැකීම් තියෙන මේ වගේ අවස්ථාවකදී රටට අවශ්‍යම മന്ത്രിවරයා හැටියට එතුමා පාර්ලිමේන්තු සිටිය යුතුයි කියන මතය එක්සත් ජාතික පක්ෂය හැටියට අපි සියලු දෙනාම එක හඬින් ප්‍රකාශ කරලා සිටියා. නමුත් නායකතුමා දිගින් දිගටම කිව්වේ නෑ මම පාර්ලිමේන්තු යා යුතු නැහැ වෙනත් ජාතික ලැස්තිය කෙනෙකුට ඒ අවස්ථාව ලබා දී යුතුයි කියලා. නමුත් මේ අවස්ථාව අනුව සුදර්ශමන් මේ රටේ පත් වෙලා තියෙන තත්ත්වයක් එක්ක අද සමහර වෙලාවට විපක්ෂය කතා කරන්නේ නැති තැනකටපත් වෙලා තියෙනවා. ඒ හේතුත් නිසා නායකතුමා අනිවාර්යෙන් පාර්ලිමේන්තුවට ගිහිල්ලා
වර්තමාන තත්ත්වය ගැන එක්සත් ජාතික පක්ෂයේ මතය වගේම රටේ ජනතාවගේ පැත්තෙන් හිටගෙන කතා කළ යුතුයි කියන කාරණයත් එක්ක තමයි නායකතුමා අද පාර්ලිමේන්තුවට යන්නේ. අද එතුමාගේ පළමු කතාවෙම ඒ ගැන පැහැදිලි වැටහීමක් රටට ලැබුණා. මොකද මේ ප්‍රශ්නය හරියාකාරව තේරුම් අරගෙන මේ ප්‍රශ්නයට මුහුණ දෙන්න ඕනේ කොහොමද කියලා, ආණ්ඩුවක් හැටියට වැඩ කරන්න ඕනේ කොහොමද, විපක්ෂයක් හැටියට වැඩ කරන්න ඕනේ කොහොමද කියන කාරණය එතුමා මතු කරලා පෙන්වුවා. දැන් ප්‍රධානම කාරණය තමයි එතුමාත් මතු කරපු අපි සාකච්ඡා කරපු මේ වන විට ආණ්ඩුව මේ ප්‍රශ්නයට මුහුණ දෙන ආකාරය සම්බන්ධයෙන් බරපතල ප්‍රශ්නයක් විශේෂයෙන් පාර්ලිමේන්තු සම්ප්‍රදායන්ට පිටින් ගිහිල්ලා හැසිරෙන තත්ත්වය තුළ බරපතල තත්ත්වයක් මතුවලා තියෙනවා. ප්‍රධානම කාරණය තමයි මේ කොවිඩ් අර්බුදේ කොවිඩ් ප්‍රශ්නයට මුහුණ දෙන්න පත් කරලා තියෙන කාර්යසාධක බලකාය. මේ කාර්යසාධක බලකාය අද පෙන්눔 කරලා තියෙනවා සම්පූර්ණයෙන් අසාර්ථක වෙලා තියෙනවා. මොකද ප්‍රධානම හේතුව මේ කාර්යසාධක බලකාය ප්‍රධානියා දෙපාර්තමේන්තු ප්‍රධානියෙක්. එතකොට දෙපාර්තමේන්තු ප්‍රධානියෙක් හැටියට ඉඳගෙන කොහොමද ලේකම්ලට අණ දෙන්නේ, කොහොමද ඇමතිවරුන්ට උපදෙස් දෙන්නේ කියන තැනකට අද මේ ආණ්ඩුව පත් වෙලා තියෙනවා. ඒ නිසා තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා නිතරම මේක ප්‍රකාශ කරා, අද පාර්ලිමේන්තුවෙත් ප්‍රකාශ කරා, පක්ෂයක් හැටියටත් ප්‍රකාශ කරනවා. අපි මේ රාජ්‍ය ඇමතිවරුන්ගෙනුත් ඉල්ලා සිටිනවා මේ කැබිනට් මණ්ඩලය මේ සම්පූර්ණ බලතල අතට අරගෙන, කැබිනට් මණ්ඩලය තමයි වක් කියන්න ඕනේ පාර්ලිමේන්තුවට. පාර්ලිමේන්තුවට තමයි ජනතාවගේ මුල්‍ය සම්බන්ධයෙන් සියලුම වගකීම තියෙන්නේ. සියලුම සෞඛ්‍ය ශාස්ත්‍රය මේ ආදී සියලුම හදිසි අවස්ථාවල මුහුණ දීමේ වගකීම අවසානයේ පැවරෙන්නේ කැබිනට් මණ්ඩලයට හා පාර්ලිමේන්තුවට. විශේෂයෙන් විධායකයයි ව්‍යවස්ථාවදායකයයි ඊළඟට කැබිනට් මණ්ඩලයයි කියන මේ කොටස් තුනම එකතු වෙලා පාලනය හරියට ගෙනිච්චේ නැත්නම් රටක් ඉදිරියට යන්නේ නැහැ කියන එක අපි ඉදා ඉඳන් දන්නවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පැහැදිලිවම සුධර්මන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තුන්වෙනි ව්‍යවස්ථාව, හතරවෙනි ව්‍යවස්ථාව සහ 43 ව්‍යවස්ථාවේ පැහැදිලිව මේ ගැන සඳහන් කරලා තියෙනවා. මම හිතන්නේ අපේ පාර්ලිමේන්තුවේ සියලුම മന്ത്രിවරු, සමහර മന്ത്രിවරු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව දන්නේ නැතුව හැසිරෙනවාද කියලා අපිට වැටහෙන. මොකද ඒ උත්තර දෙන ආකාරය අනුව. මොකද කැබිනට් මණ්ඩලයේ වගකීම නැවත පාර්ලිමේන්තුවට තියෙන, පාර්ලිමේන්තුවේ ප්‍රශ්න කරන්න පුළුවන් කැබිනට් මණ්ඩලය ගැන මොනවද වෙන්නේ, ඇයි මේක කරන්නේ නැත්තේ කියලා. කාර්යසාධක බලකායක් සම්පූර්ණ වගකීම දුන්නාට පස්සේ මේ ගැන කැබිනට් මණ්ඩලයේ කතා කරන දේවක් නැහැ. අන්තිමට ඇමතිවරුනුත් ඔබතෝකෝ ටික ප්‍රශ්න කරලා මුහුණ දෙලා තියෙනවා. අපි දන්නවා මෙතුමාලගේ සමහරලාට කතා කරන්න බෑ. එතකොට මොකද වෙලා තියෙන්නේ? පාර්ලිමේන්තුවට වග කියන කැබිනට් මණ්ඩලය විසින් ක්‍රියාත්මක කරන දේවල් පාර්ලිමේන්තුව දන්නේ නැහැ. මේ තත්ත්වයේ උඩ මේ රටේ මොකද්ද මේ වෙන්නේ කියන එක ඇත්තටම ලොකු ප්‍රශ්නයක්. දැන් රටම ගත්තහම මේ වෙලාවේ පොහොර ප්‍රශ්නේ. මම හිතන්නේ ඔබතුමායි කාලය පිළිබඳව අපි දෙවෙනි වටේදී පුළුවන් පොහොර ප්‍රශ්නේ, තෙල් ප්‍රශ්නේ, අධ්‍යාපන ප්‍රශ්නේ, මේ සියලු දේවල් පැන නගිනවා. ඒ නිසා අපි කියන්නේ මේ ප්‍රශ්න විසඳන්න ප්‍රධාන වගකීම තියෙන කැබිනට් මණ්ඩලයට. කැබිනට් මණ්ඩලය මේ වගකීම අරගෙන ඒවා පාර්ලිමේන්තුවට ඇවිල්ලා සාකච්ඡා කරලා විසඳීම් කරේ නැත්නම් මේ අවස්ථාවේ මේ රට මුහුණ දීලා තියෙන සියලු දෙනාම එකතු වෙලා විසඳ ගන්න ඕන ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. අපි මේක පටු විදියට බලලා මේකෙන් වාසි ලබා ගන්න කිසිම වෙලාවක එක්සත් ජාතික පක්ෂ උත්සාහ කරන ජනතාවගේ පැත්තේ ඉඳගෙන මේ ප්‍රශ්නය අපි සියලු දෙනාම එකතු වෙලා විසඳ ගන්න ඕන ප්‍රශ්නයක්. දැන් ලෝකේ ගත්තොත් දැන් ස්පෙෂල් ඇඩ්වයිසරි ගෲප් on expert කියලා ටීම් එකක් ඉන්නවා WHO එකෙන් පත් කරපු. ඒ රටවල වල එක්ස්පර්ට්ස්ලා එකතු වෙලා කරනවා. නමුත් එහෙම එකක් අපි දකින්නේ නැහැ. මේ දේවල් අපි දෙවෙනි වටේ සාකච්ඡා කරමු. ඉන්දිකාන් රුද්ද රාජ්‍ය ඇමතුමනි දැන් චෝදනාවක් කෙලින්ම ඍජු චෝදනාවක් එල්ල කරනවා විපක්ෂයේ පැත්තේ. ඒකම අද රනිල් වික්‍රමසිංහ මහත්මයා පාර්ලිමේන්තුවට ඇවිල්ලා එතුමා කරපු කතාවෙදිත් මේ චෝදනාව එල්ල කරා. ඒ තමයි කොරෝනා පාලනයේදී ආණ්ඩුව එය හරියට ඉෂ්ට කරන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ ඒක රජය කැබිනට්ටුව එය අතට ගන්න නැතුව වෙනම පිරිසකට මේක බාර දීලා මේක හරියට පාලනය කරන්නේ නැහැ කියන චෝදනාව. ඔබතුමා එතනින්ම පටන් ගත්තොත් කොහොමද? ඔව් ඇත්තටම සුධර්මන් මේ බොහොමත්ම ස්තුතියි. මම හිතන්නේ වසර 11ක් පුරාවට මේ වසර 11කට කලින් තිබිච්ච වැඩසටහනක් නැවත කරලියට ගෙනල්ලා මම හිතන්නේ ඔබතුමන්ලා මේ සංවාදාත්මක විවාදාත්මක අවස්ථාව ලබා දීම ගැන විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා එහෙම නැත්නම් හිටපු අගමැතිතුමා එහෙමත් නැත්නම් අනාගතේ කවුද කියන එක අපි කියන්න සූදානම් නැහැ. නමුත් කෙසේ හෝ එතුමාගේ අදහසක් ප්‍රකාශ කළා. නමුත් අපි කිසිසේත්ම කියන්නේ නැහැ අපිට පුළුවන්කමක් තිබුණා සුධර්මන් පැහැදිලිවම මේ කොවිඩ් පළවෙනි රැල්ල සාර්ථකව මැඩපවත්ව ගන්න. ලෝකයේ අනිකුත් රටවල් වලට පවා
අපි ඒක ආදර්ශමත් විදියට ඒ ක්‍රියාවලිය කළා. එදත් මේ කාර්ය සාධන බලකායේ ඒ ආකාරයෙන් කටයුතු කරා. නිරෝධායන මධ්‍යස්ථාන ආරම්භ කළා. ඒ තැන්වලට ප්‍රවාහන පහසුකම් දුන්නා, ආරක්ෂාව දුන්නා, වැඩ කටයුතු කළා. ඒක දෙපාර්තමේන්තුවක්ද ඒ වෙලාවේ මං හිතන්නේ මූලික කාලය තුල රජය තිබුණේ නැහැ, පාර්ලිමේන්තුව තිබුණේ නැහැ, ඇමතිවරු කැබිනට් ඇමතිවරු පමණයි. ඉතින් ඒ නිසා ඒ වගකීම දීලා තිබුණා. ඒක හරියාකාරව මැඩ පැවැත්වීම උඩ ජනතාව මේ යම්කිසි ප්‍රසාදයක් යම්කිසි වැඩපිළිවෙලක් තිබුණා. ඊට පස්සේ දෙවෙනි රැල්ල එන වෙලාවෙත් ඒක අපිට පාලනය කරගන්න පුළුවන්කමක් තිබුණා. බොහොම අඩු ගාණකින් ඒ කටයුත්ත කරන්න. තුන්වෙනි රැල්ලේදී ඔබ අපි කවුරුත් දන්නවා මේ සිංහල අවුරුදු සමය තුළ ඇත්තටම ජනතාව සියලු දෙනා අර රට නිරාවරණය වීම තුළ මේකට ගොදුරු වුණා. ඉතින් ඒක අපේ රටට වෙච්ච අභාග්‍යයක්. ඉතින් ඒක නමුත් අනිකුත් රටවල් එක්ක ගත්තහම උනත් යම්තාක් සාධනීය තත්ත්වයට මේක තියාගෙන ඒක හේතුවක් වෙන්නේ නැහැ කිසිම වෙලාවක මේ ක්‍රියාවලිය ගැන යම් යම් විදියට චෝදනා කරන්න. මොකද අපි දන්නවා අසීමිත විදියට යුද හමුදාව කියන එක පමණක් නෙවෙයි සුවවිරුවෝ කියලා. එහෙම නැත්නම් සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඉන්න අය මං හිතන්නේ පැය 24 එක දිගට වැඩ කළා. ඒ වගේම රාජ්‍ය නිලධාරීන් ගමේ ගත්තාම එක දිගට වැඩ කළා. ඉතින් ඒ නිසා ජනාධිපතිතුමා මූලිකත්වයේ අරගෙන ඉතිරි පිරිසට මේ වගකීම් බාර දුන්නා. ජනාධිපතිතුමා මූලිකත්වයේ සෑම සතියකටම සැරයක් කොවිඩ් රැස්වීම අරගෙන ඒක ප්‍රගති සමාලෝචනය කරලා ඒකට ඕන කරන පහසුකම් වැක්සින් එකද PCR ප්‍රමාණයද රෝහල්ද ඇඳන්ද මේ සියලු දේ සැලසුම් කළා. ඉතින් ඒ නිසා අද වෙද්දී දැන් අපි දැක්කා ඉන්දියාවේ සිද්ධ වෙච්ච සෝචනීය අවස්ථාව ගස් ගල් යට මිනිස්සුන්ට නිදා ගන්න තත්ත්වයටපත් වුණා. මිනිස්සු මේ පාරේ මහමග එහෙම තත්ත්වයටපත් වුණා. නමුත් අපි පෙර සූදානම් හැම දෙයක්ම සූදානම් කළා. ඒ නිසා යුද හමුදාව කියන එක විතරක් නෙමෙයි. සාමාන්‍ය දේශපාලඥයා තමුන්ගේ ප්‍රදේශයේ, තමුන්ගේ පළාතේ, තමුන්ගේ මිනිස්සුන්ගේ අවශ්‍යතාවය වෙනුවෙන් කැප වුණා. ඉතින් ඒ නිසා ඒ කාර්යයේදී රටේ සංවර්ධන ක්‍රියාවලිය ගන්නකො. සංවර්ධන ක්‍රියාවලිය කිසිම එකක් ආපස්සට ගත්තේ නෑනේ. මොකද සංවර්ධන ක්‍රියාවලිය ආපස්සට ගත්තා නම් ඒකෙන් යැපෙන අය, ඒක ජීවිකාව කරගත්තු අය, ඒකේ කම්කරුවගේ ඉඳලා ඒක ගමට ප්‍රදේශයට ආර්ථිකයට බලපානවා. ඉතින් ඒ සියල්ල කළමනාකරණය කරනවා. ඒ නිසා අපිට ගත්තු මොහොතේ සිට තිබිච්ච මේ අභියෝගය අපි ක්‍රමානුකූලව ඒකට මුහුණ දෙමින් අද මං හිතන්නේ ලෝකේ අනිත් රටවල් එක්ක ගතාම යම් තැනක ඉන්නවා. ඉතින් ඒ නිසා මං හිතන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා එදා දකින්න කෝණයම හමුදාකව එහෙම නැත්නම් යුද හමුදාව එහෙම නැත්නම් ඒ ක්‍රියාන්විතිය ගැන එතුමා මොකක් හරි අදහසක් ඔළුවේ තියාගෙන කතා කරන්නේ නැති අපි ආණ්ඩුවක් රජයක් විදියට එතුමා ඒ කරපු ප්‍රකාශයේදී කිසිසේත්ම අපි මේ පැහැදිලිවම කියන්න ඕන යුද හමුදාව අවතක්සේරු කරන්න අපි සූදානම් නැහැ. ත්‍රිවිධ හමුදාව අවතක්සේරු කරන්න අපි සූදානම් නැහැ. රාජ්‍ය නිලධාරීන් අවතක්සේරු කරන්න අපි සූදානම් නැහැ. හැබැයි පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් සහ රාජ්‍ය මුදල් වලට වගකීම කියන කොටස පැහැදිලිවම මේක අධ්‍යයනය කිරීම තුළ මම හිතන්නේ හිටපු මන්ත්‍රීතුමා වුණත් මේ ක්‍රමවේදය ගමට ගියා. මේකේ ප්‍රාදේශීය ලේකම් ඒ වගේම ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටුව, ගමේ තියෙන ග්‍රාමීය කමිටුව, දිස්ත්‍රික් කමිටුව මේ සියල්ල හරියට සංකලනය වෙලා වැඩ කටයුතු කළා. ඒ නිසා යුද හමුදාපතිවරයාට තිබුණේ නිශ්චිත කාර්යයක් පමණයි. එතන ඒ සියලු කාර්යයන් යුද හමුදාපතිවරයාට බාර වුණේ නැහැ. ඒ නිසා අගමැතිතුමා ප්‍රමුඛ අමාත්‍ය මණ්ඩලය ඒ ආකාරයෙන් කටයුතු කළා. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපිට පුළුවන් වුණා දැන් අපි සූදානම් වෙනවා ඉදිරියේදී මේ එන්නත් වැඩිම ප්‍රමාණයක් ගෙන්වගෙන ඒ කටයුතු කරන්න. අදටත් එන්නත් ප්‍රමාණයක් මේ තව දවසකින් දෙකකින් ලැබෙනවා. ඉතින් ඒ නිසා දිගින් දිගට මේ කාර්යයන් සිද්ධ වෙනවා. ඒ වගේම මෙතුමන්ලා මතු කරන්න හදනවා මේ පොහොර එහෙමත් නැත්නම් රටේ වෙනත් දේවල් ගැන. ඇත්තටම අපි ඉදිරියේදී කතා කරමු පැහැදිලිවම ඒ බීතිකාව හැදීම තමයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. මොකද ඒ පොහොර සම්බන්ධයෙන් ජනාධිපතිතුමා දැඩි තීන්දුවක් ගත්තා. ඒ තීන්දුවට අද මේ රෝගාබාධ වලට වගේම මේ සියල්ලට මුහුණ දීලා තියෙන ප්‍රශංසා කරනවා. ජාත්‍යන්තරේ ප්‍රශංසා කරනවා. ඉතින් ඒ නිසා කවුරුන් හෝ මේක තුල අර කොරහේ කිඹුල්ල දකින්නා වගේ ජනතාව කුලප්පු ගන්න අපි දකින්නවනේ නියරක් ගාන ගිහිල්ලා බෝඩ් දෙකක් උස්සගෙන ඊට පස්සේ පෙන්වනවා පෝර නෑ මේකයි කියලා. ඉතින් ඒ නිසා මේ ක්‍රියාවලිය නෙමෙයි අපි මේ වෙලාවේ අර අවුරුද්දක් එහෙම නැත්නම් මාස 7ක් 8ක් තිබිච්ච විපක්ෂය අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ.
මං හිතන්නේ විපක්ෂ නායකවරයාට අද ඉන්න අභියෝගයක් තියෙනවා. මොකද ඒ විපක්ෂ නායකවරයාගේ කාර්යභාරය මෙතුමාගේ ප්‍රකාශයෙන් දැනුනේ හරියාකාරව ජනතාවට දැනිච්ච නැති නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයා පාර්ලිමේන්තුව ආවා කියලා. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒක ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක් කියලා. මුජිබ් රහමාන් මන්ත්‍රීතුමනි දැන් අපි මේ දැන් බැලුවාම දැන් අද ඔබතුමාලා පාර්ලිමේන්තුවේ උද්ඝෝෂණයක් කරා. ඊයේත් ඔබතුමාලා පාරේ උද්ඝෝෂණයක් කරා මේ තෙල් මිල සම්බන්ධයෙන්. ඒකම දැන් කියවන දෙයක් තමයි මේ විපක්ෂ නායකතුමාට දුර්වලයි කියන කතාවකුත් කියනවා. ඔබතුමාලා කියනවා ආණ්ඩුව දුර්වලයි කියලා. විපක්ෂ පැත්තෙන් එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා අද පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට ආයෙනවා. සමහරු කියනවා එතුමා විපක්ෂ නායක ධූරයටපත් වෙන්නත් ඉඩ තියෙනවා කියලා. මම ඔබතුමාගේ එතනින්ම අහන්න කැමතියි. ඔබතුමාලා අවුරුදු 5කට ආසන්න කාලයක් ආණ්ඩුවක් කරා. ඒ ආණ්ඩුව කරලා ඉවරලා එතුමා අගමැති ධූරයේ දරපු ආණ්ඩුවේ ඔබතුමත් මන්ත්‍රීවරයෙක් හැටියට කටයුතු කළා. අද ඔබතුමාලා විපක්ෂයේ 54 දිනකුගේ මන්ත්‍රී ධූර සංඛ්‍යාවත් එක්ක ඔබතුමාලා විපක්ෂයේ සිටිනවා. ඔබතුමාලා කියනවා දැන් ආණ්ඩුව ෆේල් කියලා. කොරෝනා තත්ත්වෙදී ආණ්ඩුව ෆේල් කියනවා. ආර්ථික පැත්තේදී ආණ්ඩුව ෆේල් කියනවා. හැබැයි ඊට වැඩිය චෝදනාවක් කෙල්ලෙනවා විපක්ෂ ෆේල් කියලා. ඔබතුමා මොකක්ද මේ සම්බන්ධයෙන් දෙන්න? ස්තුතියි සුධර්මන් අද වැඩසටහනට ආරාධනා කිරීම ගැන. මෙහෙමයි දැන් අපි දන්නවා මේ ආණ්ඩුව බලයට ඇවිල්ලා අවුරුද්දයි දැන් වෙනකොට මාස 7-8ක් වගේ කාලයක් වෙනවා. එතකොට මේ මාස අවුරුද්දයි මාස 8ක් වගේ කාලය තුලදී අපි දල වශයෙන් ගත්තත් අවුරුදු 1කමාරක් වගේ කාලයක් මේ කාලය තුලදී ආණ්ඩුව ගැන තිබෙන කලකිරීම ආණ්ඩුව විවේචනය කරන්නේ කවුද? වැඩිපුරම කරන්නේ ආණ්ඩුවත් එක්ක හිටපු උදවිය. මේ ආණ්ඩුව බලයට ගේන්න වැඩ කරපු උදවිය. ඒතකොට අද ඒගොල්ලෝ තමයි වැඩියම කලකිරලා ඉන්නේ. දැන් මේ ආණ්ඩුව බලයට ගේන්න වැඩ කරපු සිවිල් සංවිධාන වෙන්න පුළුවන්, බුද්ධිමතුන් වෙන්න පුළුවන්, ආගමික නායකයෝ වෙන්න පුළුවන්, අනිකුත් කණ්ඩායම් වෙන්න පුළුවන්, ඊළඟට ආණ්ඩුවේ ඇතුලේ ඉන්න කණ්ඩායම් වෙන්න පුළුවන්. ඒගොල්ලෝ තමයි දැන් මේ ආණ්ඩුව ගැන තද බල විවේචනයක් කරනවා. මොකද මේ ආණ්ඩුව මේ පෞද්ගලික ජනාධිපතිවරණයේදී ලබා දීපු පොරොන්දු ඒ ඉෂ්ට නොකර ගන්න බැරි වෙච්ච කාරණාව. එතකොට අද මේ කොවිඩ් වසංගතයත් එක්ක රටේ ඇති වෙලා තිබෙන තත්ත්වය, ඊළඟට ඒ වසංගතය පිට මේ රටේ ආර්ථිකය වෙච්ච පරිහානිය, ඒ සියලු කටයුතුත් එක්ක තමයි ආණ්ඩුවත් එක්ක උන්න හිටපු උදවිය, ආණ්ඩුවට ඡන්දෙ දීපු උදවිය, ආණ්ඩුව බලයට ගේන්න මහන්සි වෙලා වැඩ කරපු උදවිය අද ආණ්ඩුව විවේචනය කරන්න පටන් අරන් තිබෙනවා. එතකොට අපි විපක්ෂයක් ඇටියට අනිවාර්යයෙන්ම අපි මේ කාලය තුල මේ අවුරුදු 1කමාර තුල පාර්ලිමේන්තුව තුල හා පාර්ලිමේන්තුව පිටත අපිට ඒ කරන්න පුළුවන් ජනතාව දැනුවත් කිරීම මේ කාර්යභාරය අපි කරගෙන යනවා. එතකොට මේ කරගෙන යාම තුල අද අපි දන්නවා එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමා අද පාර්ලිමේන්තුවට ආවා. ඒක තුල විපක්ෂයේ මන්ත්‍රීවරු කෙනෙක් වැඩි වුණා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී එතුමාත් අපේ සජිත් ප්‍රේමදාස මැතිතුමා විපක්ෂ නායකවරයා හැටියට ඒ ගෙන යන අරගලය අපේ අරගලයත් එක්ක දායක වෙලා මේ ආණ්ඩුවට විරුද්ධව ක්‍රියා කරයි. ඒකේ සහයෝගය එතුමා අපිට ලබා දෙයි කියලා තමයි අපිත් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි දැන් මෙතුමන්ලා කතා කරා මේ අපේ පැත්තේ අර්බුද හා අපි ගැන. ඉතින් මම කියන්නේ දැන් මේ අර්බුදේ මතුවලා තියෙන්නේ කොහෙන්ද? දැන් ගම්මන්පිල්ල මහත්මයා තෙල් මිල වැඩි කරපු ගමන් කවුද වෙඩිල්ල පත්තු කරේ? මෙතුමන්ලාගේ පක්ෂ ප්‍රධාන ලේකම්තුමා ලියුමක් යවුවා ගම්මන්පිල්ල මහත්තයාට අස්සෙන්න කියලා. ගෙදර යන්න කියලා ලියුමක් යවුවා. මේ ආණ්ඩුවේ තුල ඉන්න උදවිය. ඊළඟට තව ඇමතිවරයෙක් ඇවිල්ලා කිව්වා බැසිල් රාජපක්ෂ මහත්තයා ඉන්නවා නම් තෙල් මිල අඩු වෙන්නේ නැහැ කියලා කිව්වා. මම දන්නේ නැහැ බැසිල් රාජපක්ෂ මහත්තයා ළඟ අර ඇලඩීන්ගේ පුදුම පාන තියනවාද නැත්නම් මැජික් බොල්ලක් තියනවාද කියලා අපි දන්නේ නැහැ. එතුමා ඇවිල්ලා කිව්වා එතුමා හිටියානම් වැඩි කරන්න දෙන්නේ නැහැ කියලා කිව්වා. ඊළඟට තව ඇමතිවරයෙක් කිව්වා ඉඳගෙන අපි තෙල් මිල ආණ්ඩුව ගත්ත තීරණයට අපි එකඟයි, නමුත් පක්ෂයක් ඇටියට අපි විරුද්ධයි කියලා කිව්වා. මම හිතන්නේ දිලුණ අම්මුණගම ඇමතුමා එහෙම කතාවකුත් කිව්වා. එතකොට දැන් මේ අර්බුදය තියෙන්නේ කොයි පැත්තේද? දැන් අපි දැක්ක විමල් වීරවංශ ඇමතිවරයාට විරුද්ධ මේ මෙතුමන්ලාගේ විපක්ෂයේ හිටපු මේ ආණ්ඩු පක්ෂයේ පසුබෙල മന്ത്രിවරු කියලා අගමැතිතුමාට විශාල පැමිණිල්ලක් කරා. පෞද්ගලික කාලේ එතුමාගේ කතාවලට විරුද්ධව. එතකොට අද ඊළඟට ඒ ආණ්ඩුවේ ඉන්න සුළු පක්ෂ ටික අද වෙනම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකත්වයට යටතේ ඒගොල්ලෝ වෙනම අද රැස් වෙනවා. වෙනම කණ්ඩායමක් හැටියට වැඩ කරගෙන යනවා. එතකොට අද අර්බුදයේ තියෙන අපේ පැත්තේ නෙමෙයි. අද අර්බුදයේ තියෙන ආණ්ඩුවේ පැත්තේ. අද ආණ්ඩුව ඇතුලේ අර්බුදයේ දැන් මේ සටන ක්‍රමයෙන් දැන් එළියට එන්න පටන් අරන් තියෙනවා.
සාගර කාර්යවසම් මන්ත්‍රීතුමාගේ ලියුම හරහා ඒ සටන එළියට ආවා. දැන් මෙතුමන්ලට තමයි ප්‍රශ්නේ තියෙන්නේ කොහොමද මේ ජනතාව බලාපොරොත්තු ඇතුව ලබා දීපු ආණ්ඩුව එකගෙන ඉස්සරහට යන්නේ කොහොමද කියලා ප්‍රශ්නේ තියෙන්නේ මෙතුමන්ලට අපිට නෙමෙයි. දැන් අපිට තියෙන්නේ මේක දැන් අපි කරන්න දෙයක් නැහැ. දැන් මේක මේ කඩාගෙන වැටෙනවා. තව මාස 6ක් යනකොට මේක ඉවරයි. මතක ලියලා තියාගන්නකෝ. හරි. තව මාස 6ක් 8ක් යනකොට මේ රටේ එන මේ සමාජ ආර්ථික ප්‍රශ්නත් එක්ක ඕක දැන්ම දෙදරන්න පටන් අරන් තියෙන්නේ. අද මෙතුමා hina වෙනවා. නමුත් දැන් අවුරුදු එකහමාරකට කලින් හිතුවේ නෑනේ මෙහෙම වෙයි කියලා. අවුරුදු එකහමාරකට කලින් බලය ගත්තේ අවුරුදු 15කට 20කට යන්නනේ. දැන් මේ අවුරුදු එකහමාර යන්න හම්බුනේත් නෑනේ. ඒක තමයි ලංකාවේ ඉතිහාසයේ මෙතුමන්ලව බලයට ගෙන ආපු ස්වාමින් වහන්සේලාම කියනවානේ මෙහෙම ආණ්ඩුවක් ඉතිහාසයේ දැක්කෙම නෑ කියලා. මේ තරම් ඉක්මනට ජනතාව අතරේ අප්‍රසාද වෙච්ච ආණ්ඩුවක් ඉතිහාසයේම දැක්කේ නැහැ කියලා කියනවානේ. එහෙම අද ප්‍රකාශ කරනවානේ එක එක්කෙනා. ඇයි මේ තරම් අවුරුදු එකහමාර තුල මෙතුමන්ලගේ ක්‍රියාකලාප හා නොහැකියාව ජනතාවට එළිදරව් වුණා. මේක හරියට අර බැලුම් පිම්බපු බැලුම් බෝලයකට ඉදි කට්ටෙන් යනවා වගේ. දැන් ඒක තමයි මම කිව්වේ දැන් මේක මේ පල්ලයට දැන් මේ යන්නේ. දැන් මෙතුමන්ලා විශාල ඡන්ද ප්‍රමාණයක් එක්ක විශාල බලාපොරොත්තුත් එක්ක බලය ගත්තා. අපි පිළිගන්නවා. ලක්ෂ 69ක් කියලා කියන්නේ මේ රටේ විශාල රටේ ඉන්න විශාල ප්‍රමාණයක් මෙතුමන්ලා ගැන විශාල බලාපොරොත්තු තිබ්බා. නමුත් ඒ තිබිච්ච බලාපොරොත්තු අද වෙනකොට ඉෂ්ට වෙලා තිබෙනවද? මොන පැත්තෙන්ද සාර්ථකත්වයේ අරන් තියෙන්නේ? කොවිඩ් මර්ධනයේ සාර්ථකත්වයේ අරන් තියෙනවද? ආර්ථික පැත්තෙන් සාර්ථකත්වයේ අරන් තියෙනවද? සමාජමය දේශපාලන කරුණු පැත්තෙන් රටේ ඉදිරි පිම්මක් අපි පැනලා තියෙනවද? ජාත්‍යන්තරයේ දිනා ගැනීම පැත්තෙන් ඉදිරි පිම්මකට අපි ඇවිල්ලා තියෙනවද? නෑ. අද නොයෙකුත් ආකාරයේ GSP ප්ලස් එක පවා අද යම් කිසි ආකාරයේ යම් තර්ජනයක් අද වෙනකොට එල්ල වෙලා තියෙනවා. ඒ හින්දා තමයි මම කියන්නේ අපිට වඩා අද විපක්ෂයේ අර්බුදයක් නැහැ. විපක්ෂය අද ආණ්ඩුවට ප්‍රබල ප්‍රහාරයක් අපි එල්ල කරනවා. අපේ විපක්ෂ කටයුත්ත අපි කරගෙන යනවා. නමුත් අද අර්බුදය ඇතුලේ තියෙන ආණ්ඩුව ඇතුලේ ඒ හින්දා ආණ්ඩුවේ ඉන්න තමුන්නාන්සලට මෙතුමන්ලට තමයි වගකීම තියෙන්නේ මෙතුමන්ලගේ ආණ්ඩුව අද බේරගන්න එක. හොඳයි. ජානක වක්කුමර රාජ්‍ය මන්ත්‍රීතුමනි චෝදනා කරනවක් තියෙනවා. මා අවුරුද්දයි මාස 8ක් ඇතුළත ඔබතුමාලා පත් කරපු ජනතාව පත් කරපු 69 ලක්ෂයක් ඡන්දය දීපු ආණ්ඩුව කඩා වැටිලා කියලා මෙතුමා චෝදනා කරනවා. විපක්ෂයේ පැත්තෙන් චෝදනා. එක්කම කියන්නේ ලොකුම චෝදනාව කොරෝනාව හරියට කළමනාකරණය කරගත්තේ නැහැ කියන චෝදනාවක්. ඇත්තටම මොකක්ද වෙලා තියෙන්නේ? දැන් මේ කියන තරම් අර්බුදයක් ආණ්ඩුව ඇතුලේ තියෙනවාද? සුධර්මන් ඔබතුමාටත් අවුරුදු 11කට පස්සේ තුලා වැඩසටහන ආරම්භ කිරීමට ගත තීන්දුව පිළිබඳව මේ ආයතනයේට ස්තුතිවන්ත වෙනවා. අපි ආණ්ඩුව ගත්තේ මේ රටේ ජනතාවට එපා වෙච්ච ආණ්ඩුවක් එලෝලා දාලා අපට ජනතාව බලය දුන්නා. 69 ලක්ෂයක් ජනතාව ඡන්දෙ දුන්නා. ඒ බලාපොරොත්තු රාශියක් එක්ක හැබැයි මහින්ද රාජපක්ෂ අතිකරු ජනාධිපතිතුමා 2015 මේ රට බාර දෙනකොට තිබිච්ච රට නෙමෙයි අපට අපව බාර දුන්නේ. අපට බාර දුන්නේ ආර්ථිකය කඩාගෙන වැටිච්ච 2019 අර පාස්කු පහරෙත් එක්ක මේ රටේ ආර්ථිකය බිඳුවට බහැලා තිබුණා. කර්මාන්ත කඩා වැහැලා තිබුණා. මේ රට සංචාරකෙක් ආවේ නැහැ. ඒ අපි දීපු රටක් නෙමෙයි අපට අපව බාර දුන්නේ. කාබාසිනිය කරපු රටක් තමයි දුන්නේ. හැබැයි අපි මේ වගකීම අරගෙන මේ ගත්තේ දවසට පහුවෙන්දා මැජික් පොල්ලකින් මේක වෙනස් කරන්න බෑ. මේ රටේ ජනතාව දන්නවා. හැබැයි අපේ ජනාධිපතිතුමා සෞභාග්‍යමත් දැක්මේ කියපු කාරණා අපි ඉෂ්ට කරලා තියෙනවා. අපි කිව්වා මහපාරේ මේ කොළඹ හැමතැනදීම ගුටි කාපු උපාධිය අරගෙන අවුරුදු ගණන් රස්තියාදු වෙච්චි දුවදරුවන් 61000කට රාජ්‍ය සේවයේ පත්වීම දෙනකොට අපි පත්වීම දුන්නා. සාමාන්‍ය පෙළ අසමත් දරුවෝ ලක්ෂයකට දෙනකොට 37750කට අපි පත්වීමක් දුන්නා. අපි ඉතුරු ටිකටත් දෙනවා. ඒ රාජ්‍ය සේවයේ. ඒ වගේම මේ රටේ අසාධාරණයට ලක්විච්ච විශාල පිරිසක් හිටියා. අපි ඒ අය වෙනුවෙන් කටයුතු කරලා තියෙනවා. එක මේ රටේ ජාතික ආරක්ෂාව බිඳුවටම ගිහින් තිබුණා. ඒකට අවශ්‍ය කරන වැඩ පිළිවෙලක් හැදුවා. මේ ඔක්කොම කරගෙන ඇහිලා මාර්ග කිලෝමීටර් ලක්ෂයක් පටන් අරන් දැන් 25000ක වැඩ කරනවා. ඒකම අපි රටේ සංවර්ධනය එහෙම කරගෙන ආවා. මේ ඔක්කොම කරගෙන යනකොට ලෝකේටම බලපාන ප්‍රශ්නයක් ආවා. ඒක අපිට විතරක් නෙමෙයි මේ ලෝකේ හැම රටකම ප්‍රශ්නයක් වුණා. කොරෝනාව අපි ගෙනාවේ නෑනේ.
හැබැයි ලෝකෙටම මේ ප්‍රශ්නෙට මුහුණ පාන්න වුණා අපි පළවෙනි එක ජයග්‍රහණය කරා. ජයග්‍රහණය කරා මොකද්ද කිව්වේ? ආණ්ඩුවේ දක්ෂතාවය නෙමෙයි ජයග්‍රහණය කරේ. ඔය ආණ්ඩුවේ හැකියාවක් නෙමෙයි. ඒ වෙලේ එහෙමයි කිව්වේ. හැබැයි දැන් කියනවා මේක ආණ්ඩුව බාර ගන්න ඕනේ. ඇයි දැනුත් කියන්න බැරි ඒක ආණ්ඩුව නෙමෙයි බාර ගන්න ඕනේ. අර තමුන්නාන්සලා ඉස්සෙල්ලා කිව්වනේ ආණ්ඩුවේ හැකියාවක් නෙමෙයි කියලා. ඒ හැකියාව නෙමෙච්ච කට්ටිය එහෙනම් බාර ගන්න කියනවද? නෑ. එසා මේක හොඳ අතට හැදුනොත් ආණ්ඩුව නෙමෙයි. ඒක ජනාධිපතිතුමාත් ආණ්ඩුවත් ත්‍රිවිධ හමුදාවත් සෞඛ්‍ය අංශෙත් නෙමෙයි. හැබැයි මේක ප්‍රශ්නයක් වුණා. එන්නත් හදන රට ඉන්දියාව. හැබැයි එන්නත් හදපු රටේ ඉන්දියාවේ ලෝකයේ වැඩිම මරණ ගාන දිනකට ආවෙත් ඉන්දියාවේ. ඒ වගේම ලෝකයේ වැඩිම දිනකට ආසාදිතය ආවෙත් ඉන්දියාවේ. දැන් අපේ රටේ ලෝකේ රටවල් 50කට ඉන්ජෙක්ෂන් එකක් හම්බෙන්නේ නැති වෙලේ අපිට පුළුවන් වුණා විශාල පිරිසකට දැන් දෙන්න. අපි ඒක පාලනය කරන්න අවශ්‍ය කරන කටයුතු කරා. නිසා ජනාධිපතිතුමත් අගමැතිතුමත් රජයත් සෞඛ්‍ය අංශත් ත්‍රිවිධ හමුදාවත් ලොකු කැපවීමක් කරලා කටයුතු කරලා තියෙනවා. මේ විපක්ෂය මොකද්ද කරන්නේ? කොහේ හරි අඩුපාඩුවක් හොයනවා ඇරෙන්න කිසි දෙයක් කරන්නේ නැහැ. මන් දන්නේ විපක්ෂයට ඕන වෙලා තියෙන්නේ අද කී දෙනෙක් මරුණාද කියලා බලන්න ගන්න මේ කියන්නේ යන්න. ආසාදිතය වැඩි වුණාද කියන්න යන්න. ඒක තමයි වුණාව. හොයන්නේ. ගණන් හරියටම හොයා ගන්නවා කීයක් වෙනවද? දැන් පහුගිය දවස්වල කිව්වා අපිට ඕනලු මැරිච්ච ගාන හංග ගන්න. මං අහනවා මේ මිය ගිය පිරිස හංගගෙන අපිට තියෙන වාසිය මොකක්ද රජයට? දැන් අපේ රටේ ඉන්න රෝගීන් හංගලා ආණ්ඩුවට තියෙන වාසිය මොකද්ද? කොහෙන් හරි වාසියක් එන්නේ බෑ හංගන්න. අපිට කිසිම වාසියක් නැහැ. අපිත් කැමති හරියට ගණන් කියන්න. හැබැයි යම් කිසි ගැටලුවක් තිබුණා කියලා ඕන කෙනෙක් දන්නවා. එතකොට ඒ ගැටලුව විසඳන්න ජනාධිපතිතුමා මැදිහත් වීමක් වුණා. අපි හරියටම ඉන්න හරියටම ගාන කියා ගන්න පුළුවන් නම් හොඳයි. මොකද ජනතාව ඒක ටිකක් හරි බය වෙනවා. අපි කිව්වොත් එහෙම අද එක්කෙනෙක්වත් නැහැ කියලා දැන් වැඩේ හරි කියලා හිතනවා. ඒ ආණ්ඩුව කොයි වෙලාවකවත් ගණන් සාත්‍ර හංගන්න මොකුටවත් මැදිහත් වීමක් උනේ නැහැ. රටක් ඇටියට මේ මොහොතේ මේ කියන අර්බුදයක් අපි ගාව නැහැ. ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුවක් ඇටියට දැන් මෙතුමා කියනවා ශ්‍රී ලංකාවයි අනිත් පක්ෂයි හම්බෙන කර. මොකද ප්‍රශ්නයක් තියෙනවද හම්බුනාම? අපිත් එක්ක ඉන්න අපි ශ්‍රී ලංකා පුජ්‍යන පෙරමුණේ අපි වෙනම වැඩ පිළිවෙලක් කරගෙන යනවා. අපි ගමේ ජනතාව දැනුවත් කරනවා, අපි සාකා හදනවා. එයා අපේ පක්ෂේ වැඩේ. ශ්‍රී ලංකාවේ වැඩේ ඒගොල්ලන්ගේ වැඩේ කරනවා. අනිත් පක්ෂ ඒගොල්ලන්ගේ වැඩේ කරනවා. ඒගොල්ලෝ එකට හම්බ වෙනවා අපිත් හම්බ වෙනවා. අපිත් එහෙම තමයි. හැබැයි මේ දේශපාලන පක්ෂයකට ගමනක් තියෙන්න ඕනේ. හැම පක්ෂයකටම. ඉතින් මේ අපි කියන්නේ ආණ්ඩු කරනකොට මේ ඔයලා හොරෙන් ගිහිල්ලා මේ රැස් වෙන්න එපා කියලා නෑ. ඒගොල්ලෝ එලිපිට ගිහින් තමයි රැස් වෙන්නේ. ඉතින් ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. මෙතුමල්ලට රනිල් වික්‍රමසිංහ හිටපු අගමැතිතුමා පාර්ලිමේන්තුව වෙනවා කිව්වහම සජිත් මහත්තයාට විශ්වාසය පළ කරලා කට්ටියක් අස්සන් කරනවා. එහෙම ඕනිද? දැන් අපි කොයි වෙලාවකවත් මහින්ද රාජපක්ෂ මැතිතුමාට විශ්වාසය පළ කරලා යෝජනාවක් ගෙනාවද? මේ ජනාධිපතිතුමාට විශ්වාසය පළ කරලා කොහොම යෝජනාවක් ගෙනාවද? අපිට බය වෙන්න ඕනිද? එහෙම නැහැ. දැන් බය වෙලා ඒ ඇතුලේ ප්‍රශ්නයක් එයි කියලා දැන් මේගොල්ලෝ බය වෙනවා. අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳයි. මම හිතන්නේ අපි මේ තුලාව දේශපාලන සංවාදයේ පළවෙනි වටය ඉවර වුණත් දෙවෙනි වටේදී අපිට උණුසුම්ම මේ පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන්. ඔබතුමන්ලාට පුළුවන් ප්‍රශ්න අහන්න. ඔබතුමන්ලා මේ ප්‍රශ්න ඇහිම තුල අපි විශ්වාස කරනවා මේ හැම දෙයක්ම රටේ ජනතාවට තමයි අවසාන වශයෙන් ප්‍රයෝජනයක් වෙන්නේ. ඒ නිසා අපි ප්‍රධාන පාලක මැදිරියත් සමග සම්බන්ධ වී නැවතත් තුලාව දේශපාලන සංවාදයේ සමගින් එකතු වෙමු. වනවතත් එක්ක සිටින්නේ තුලාව දේශපාලන සංවාදයේ සමගින් වත්මන් දේශපාලන තත්ත්වය රටේ පවතින වත්මන් තත්ත්වය සහ රටේ ඉදිරි අනාගතය පිළිබඳව තමයි අද අප සාකච්ඡා කරමින් සිටින්නේ. ආශුමාරසිංහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමනි දැන් ඔබතුමා එක තැනකින් නැවතුවා. ඒ තමයි ඔබතුමා පළවෙනි වටේදී එක් දෙයක් ඉස්මතු කරා මේ කාබනික පොහොර සම්බන්ධයෙන්. මම හිතන්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා තීරණයක් ගත්තා රසායනික පොහොර මුළුමනින්ම නවත්තලා කාබනික පොහොර රට ඉදිරියට ගෙනියන්න. මම හිතන්නේ කියුබා වගේ රටවල් මේක ඉතාමත් අති සාර්ථකත්වයට අද පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔබතුමන්ලා තුළ විවේචනයක් තියනවාද මේ කාබනික පොහොර භාවිතය පිළිබඳව? එහෙම නැත්නම් ඔබතුමන්ලා කියන්නේ මේ අසාර්ථක වැඩපිළිවෙලක් කියලාද මේ කාබනික පොහොර භාවිතය?
ඇත්තටම සුධර්මන මේ ප්‍රශ්නය දැන් පොහොර ප්‍රශ්නය අද වෙන විට රටේ සියලුම ගොවීන්ට සියලුම වර්ගයේ වගා කරන ගොවීන්ට ප්‍රබල විදියට පහරක් වෙලා තියෙනවා. මොකද මේක හේතුව ඔබතුමා කිව්වට කියුබාවේ වුණත් 100%ක් කාබනික පොහොර පාවිච්චි කරන්නේ නැහැ. ඒක බොහොම වක්කීමෙන් කියන්නේ. ලෝකේ කිසිම රටක් නැහැ 100%ක් කාබනික පොහොර භාවිතා කරන. ඒ වගේම තමයි මේ පොහොර සම්බන්ධයෙන් ප්‍රශ්නේදී ලෝකේ කිසිම රටක් සම්පූර්ණයෙන් රසායනික පොහොර 100%ක් අයින් කරලා කිසිම තැනක එහෙම කාබනික පොහොර පටන් අරගෙනත් නැහැ. දැන් මේ සම්බන්ධයෙන් අපි දැක්කා විශේෂයෙන් පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කෘෂිකර්ම පිරිවෙටේ සේලුම් මහාචාර්යවරු මේ ගැන සාකච්ඡා කරා. අනිකුත් විශ්වවිද්‍යාලවලත් ඉන්න කෘෂිකර්මයේ සම්බන්ධයෙන් මහාචාර්යවරු ප්‍රකාශ කරා මේක කරන්න බෑ. මේක ප්‍රශ්නය අපි කාබනික පොහොර භාවිතා කළ යුතුයි. ඒක විවාදයක් නෑ. නමුත් කොහොමද 100%ක් එක පාට කාබනික පොහොර හදන්නේ? මේක තමයි ලොකුම ප්‍රශ්නේ. ඇත්ත කතාවක නෙමෙයි සුධර්මන්. පොහොර ගේන එකෙන් එළියට යන ඩොලර් ටික නවත්ත ගන්න හින්දා මේක මේ උගුල ඇටෙව්වා. මේක තමයි ඇත්ත කතාව. ඒක නිසා ජනතාවට කිව්වා නෑ ලෑස්ති වෙන්න කාබනික පොහොර කියලා. ජූලි මාසේ ගෙවන්න තියෙනවනේ ඇමරිකානු ඩොලර් මිලියන ගාණක් නැත්නම් අපි අනිවාර්යෙන් ණය වාරිකය ගෙවන්න එපා. මේ ගෙවන්න තියෙන ණය වාරිකය ගෙවා ගන්න නම් අනිවාර්යයෙන්ම අපේ ඩොලර් සංචිත ටික තියාගන්න එපා. දැන් මොකද වෙලා තියෙන්නේ 2019 විදේශ විනිමයේ ඩොලර් කෝටි 700ක් තිබුණ එක අද ඩොලර් කෝටි 400ට බහැලා තියෙනවා. එතකොට මේකත් එක්ක තවත් අපි විදේශ වෙළඳාමේදී ඩොලර් එළියට යවුවොත් මේ තියෙන සංචිතත් නැති වෙයි කියන බියට ඔන්න කිව්ව කතාවක්. අපි හෙට ඉඳන් කාබනික පොහොර කොහොමද කරන්නේ මේ රටේ? හෙට ඉඳන් කාබනික පොහොර කරන්න බෑ. එහෙම කරන ක්‍රමයක් තියෙනවා. ක්‍රමවේද ඔබතුමාලා වැරදි අර්ථකථනයක් දෙන්නේ. ජනාධිපතිතුමා හෙට ඉඳන් කාබනික පොහොර කරනවා කියලා නෙමෙයි කිව්වේ. මේ වෙනකොටත් මේ රටේ පොහොර තියෙනවා මේ කන්නේට. ඒ නිසා ඊගාව කන්නේට තමයි කාබනික පොහොර දෙනවා කිව්වේ. තාම රසායනික පොහොර දෙනවා. දැන් තේවගාවට දෙනවද ඔක්කොම? දෙනවා. අද ලොකු ප්‍රශ්නයක් තියෙනවා කුඩා තේවත්තු හිමියන් දිගටම කියනවා අපිට පොහොර නැහැ කියලා. දැන් ඔබතුමාලා එහෙනම් දැන් ITN එකේ ඔබතුමාගෙන් තමයි ඉල්ලගන්න යන්නේ පොහොර. ITN එකේ නෙමෙයි අද පාර්ලිමේන්තුවේ රමේෂ් ඇමතුමා දීපු ගණනුත් එක්ක ඔක්කොමත් එක්ක කිව්වා. මේ සොච්චමක් පොහොර සොච්චමක් දීලා හරියන්නේ නැහැ මන්තුමා සොච්චමක් නෙමෙයි. ඇත්ත කතාව තමයි. ටී පරීක්ෂණ ආයතනයෙන් කියලා තියෙන්නේ කුඩා තේවත්තු කිලෝ එකක් ගන්න එක්කෙනෙකුට දෙන්න ඕන ග්‍රෑම් 409යි කියලා. එතකොට මේ රටේ පොහොර අවභාවිතයක් වෙලා තියෙනවා. අපි කියන්නේ කුඩා තේවතු හිමියෝ දිගින් දිගටම කියන අපිට පොහොර ගන්න තැනක් නැහැ කියලා. මේ ප්‍රශ්නේ තියෙන්නේ. මේ ඔබතුමාලාට එහෙම කියනවා. හැබැයි මේ වෙනකොට සෑම ටී ෆැක්ටරියක් කරාම ලංකාවේ තියෙන හැම ෆැක්ටරි එකකටම පොහොර දුන්නා තමන්ගේ කුඩා තේවතු හිමියන්ට දෙන්න කියලා. හැබැයි ඔබතුමා කියන්නේ මමත් පිළිගන්නවා 100%ක් හැම ගොවියටම තාම හම්බෙලා නැහැ. මමත් ඇහුවා ඇයි මේ පරක්කෝ කියලා. ඒගොල්ලෝ මේක බෙදාගෙන යනවා. එතකොට තව සතියක් දෙකක් යනකොට හැම දෙනෙකුටම වගේ ඒ පොහොර ලැබෙන්න සලස්වනවා. මේමනේ මොකක් හරි බෙදෙනකොට 100%ක් දී ගන්න බැරි වෙයි. ඔබතුමා කියන්නේ මේ යාන්ත්‍රණයේ යම්කිසි දුර්වලතාවයක් තියෙනවා. ඔබතුමාම පිළිගන්නවා. ඔබතුමාම පිළිගන්නවා මේ යාන්ත්‍රණයේ දුර්වලතාවයක් තියෙනවා කියලා. ඔබතුමාම කියනවානේ. නෑ තියෙනවා. ඇත්ත කතාව තියෙනවා. අපි කියන්නේ මම ඒක කරුණු පොඩි පැහැදිලි කිරීමක් කරන්න දෙන්නකෝ. දැන් ලංකාවේ සෑම තේ කර්මාන්තශාලාවකම අපි පොහොර දුන්නට අපි ඉස්සර 50යි 50 මිටිනේ දෙන්නේ. 50 මිටි පිටිම දීලා දානවා. දැන් අපි කියන්නකෝ කිලෝ 100ක් දීපු එක්කෙනෙකුට හම්බෙන්නේ 45 නම්. ඒක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ පොහොර ඉස්සෙල්ලා බෑව වගේ බාන්න බෑ. ඒකට මේක දෙන ක්‍රමවේදයේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි අර කිලෝ ගානට හදලා දෙන නිසා. ඒක නිසා මේ ගැටලුවක් තියෙනවා. ඒ මේ වෙනකොට හැම කර්මාන්තශාලාවකින් තමන්ගේ ගොවියට පොහොර දෙන්න කටයුතු කරනවා. තව අඩුපාඩු තියෙනවා. මගේ ලංකාවේ වැඩිම කුඩා තේවතු හිමියෝ ඉන්නේ මගේ ආසනේ. අපි කියන්නේ ඔය ප්‍රශ්න තමයි. අපි කියන්නේ කාබනික ගොවිතැන ප්‍රචලිත කර යුතු. ඒක ලෝකයෙන් පිළිගත්ත න්‍යායක් නේ. ඒක ටිකින් ටික කරගෙන යන්න ඕන. මේක එකපාරට තියෙන පොහොර ටික ඒක සාමාන්‍යයෙන් පාවිච්චියට ගන්න පුළුවන් තියෙන පොහොර ටික නැති කරලා මේක කරන්න බෑ. මේක ක්‍රමානුකූලව කරන්න ඕන. අපි කියන්නේ ඒකයි මේක. ඔබතුමාලා ප්‍රතිපත්තියක් හැටියට කියන්නේ කාබනික පොහොර අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ පැහැදිලිව තිබුණානේ අපේ පස් අවුරුදු වැඩ පිළිවෙල කාබනික පොහොර ප්‍රචලිත කරන්න ඕන ටිකෙන් ටික. අපි සමහර රසායනික පොහොර තහනම් කරානේ.
ඒක අපි අත්හදා බැලුවා ඒත් සමහරවිට අපි දැනගත්ත මේක තහනම් කිරීම තුළ කරන්න බෑ. ඒක නැවත අවශ්‍යතාවය අනුව ටිකෙන් ටික අපි නිදහස් කරා. නිදහස් කළා මේක ක්‍රමානුකූලව කාබනික ගොවිතැනකට යන එක ක්‍රමානුකූලව කරන්න ඕන. නමුත් අපිට තේරෙන්නේ නැහැ හැම ක්‍රමානුකූල වැඩසටහනක්. දැන් හිටපු ඇමතුමා මේ කලින් කතා කරනකොට ඇමතුමා කිව්වා මේ පළවෙනි රැල්ලේදී හොඳට කරා. ඔව් අපි දැන් නැක්ක හොඳට කරා. කවුද හොඳට කරපු අය? සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් අනිල් ජයසිංහ මහත්මයාලා වැඩේ කරාරන් හොඳට කරා. ඊළඟට බෝවන් රෝග විශේෂඥ පබාපලි හරවන් මහත්මියලා ඔක්කොම ඇවිල්ලා මේක හොඳට කරා. මොකද උනේ පළවෙනි වැඩේ කරාට පස්සේ ක්‍රෙඩිට් එක අනිල් ජයසිංහ මහත්තයාට යන හින්දා ටක් ගාලා අයින් කරලා එයාට දුන්න අමාත්‍යාංශ ලේකම්කමක්. අර පබාපලි හරවන් මහත්මියට රටින් යන්න සැලැස්සුවා. ඒකත් එක්ක සෞඛ්‍ය සේවාවේ ඒ පළවෙනි රැල්ල ආපු වෙලේ කට්ටිය මේක හරියට කරගෙන යනකොට මේකට පැනලා මේ කාර්ය සාධක බලකායක් නිසා මොකද උනේ අපි බොහොම ගෞරවයෙන් හමුදා කාර්යයන්ට නැත්තම් යුද සේවයට අපි ඒ සම්බන්ධයෙන් තියෙන ගෞරවය තියෙනවා මේ ප්‍රශ්නේ හරියට දකින්න ඕන අපි මේ කොරහයි කිඹුල් දකින්න ප්‍රශ්නයක් නෙමෙයි මේකේ තියෙන්නේ වැඩේ හරියට කරනකොට මොකද උනේ රාජ්‍ය නිලධාරීන්ට සෞඛ්‍ය සේවයේ නිලධාරීන්ට මේක හරියට කරන්න දුන්නේ නැහැ. ඒ නිසා තමයි මේක තව තවත් මේක ප්‍රශ්න වලට පැන නැගිලා දෙවෙනි තෙවෙනි රැල්ල අද වෙනකොට මොකද ඉන්නේ? දැන් පළවෙනි වෙලාවේ හරියට මේ රටේ ලොක්ඩවුන් එකක් වුණානේ සෞඛ්‍ය සේවයේ අනිල් ජයසිංහ මහත්මයාලා මැදිහත් වෙලා මේක කරන්නේ කොහොමද කියලා හරියට මහ ජනතාව දැනුවත් කළා මේක හරියට වුණා. දැන් මොකක්ද වෙන්නේ? සංචරණ සීමා කියලා මොකක්ද වෙන්නේ? සුධර්මන් දැන් මොකද අපි පාරට බැස්සොත් සංචරණ සීමා වෙලාවේ කවුරු හරි ඕන තරම් වාහන යනවා හැමතැනම ට්‍රැෆික් එක මේක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැනේ මේක සෞඛ්‍ය සේවය කියනවා මේක නියමාකාරයෙන් හරියට ලොක්ඩවුන් එකක් ගිහිලා මේක නවත්තලා කරන්න කියලා ඉල්ලනවා වෛද්‍යවරු මේක ඉල්ලනවා නමුත් මේක කරන්න දෙන්නේ නැත්තේ මෙන්න මේ අපි කියන්නේ මේ කාර්ය සාධක බලකාය සම්පූර්ණ අසාර්ථකයි දැන් කාර්ය සාධක බලකාය මොකද ප්‍රධානීන් යන්නේ BOI එකේ මීටින් වලට ගිහිල්ලා මේ ආයෝජන මණ්ඩලයේ මීටින් වලට ගිහිල්ලා අදහස් ප්‍රකාශ කළා එතන අල කරන්නේ ඉතින් මෙවැනි ප්‍රශ්න ටිකක් තියෙනවා අපි එකයි කියන්නේ මේ සම්පූර්ණයෙන් අමාත්‍යාංශ ලේකම්වරුන්ට තියෙන වගකීම් ටික සම්පූර්ණ පැත්තකට දාලා තියෙනවා. අද අමාත්‍යාංශ ලේකම්වරුන්ට කෙලින් වැඩ කරන්න බැරි වෙලා තියෙනවා. අපි එකයි කියන්නේ මේ අර්ධ මිලිටරි පාලනයකට ඇවිල්ලා තියෙන. දැන් හමුදා පාලනයකට මේක යන්නේ. එතකොට මේ අපි හමුදාපතිතුමාට එක්ක තියෙන ප්‍රශ්නයක් නෙවෙයි. දැන් එතුමාවත් එතෙන්ට හිර කරලා එතුමාට මේක සම්පූර්ණයෙන් බාර දීලා මේක සම්පූර්ණ වෙනත් විදිහකට මේක යන්නේ. ඒ නිසා තමයි කියන්නේ අපි ඇමතිවරයෙක්ට ඔබතුමාලා කියන්නේ මේක ප්‍රශ්න කරන්න. ඔබතුමාලගේ වගකීම අපි ඔබතුමාලා වගකීම ගැන කතා කරන්නේ කැබිනට් මණ්ඩලයේ වගකීම මේ කරට අරගෙන අමාත්‍යවරු හැටියට මේ කරට අරගෙන මේක පාර්ලිමේන්තුවරු වග කියන ආණ්ඩුවක් හැටියට වැඩ කරේ නැත්නම් මේක ලොකු ප්‍රශ්නයක්. බලන්න ඊයේ අපි අරිනකොට උකස් මධ්‍යස්ථානවල තිබුණ පොලිම මේක තමයි රටේ ඛේදවාචකයේ සුධර්මන්. අද අපි උකස් මධ්‍යස්ථානවල මේ උකස් බඩු ගන්න තැන්වල ඉන්න අයගෙන් ඇහුවාම කියන දෙයක් තමයි පොඩි දේවල්. පුංචි ළමයෙක්ගේ පංචායුධේ කරාපු දෙක මේක තියලා තමයි අද සල්ලි අරගෙන ගිහිල්ලා බඩු ටිකක් ගන්නෙ. මේ ආර්ථිකය අද මේ තැනට වටලා තියෙන්නේ. මේ අපි කියන්නේ මේක ක්‍රමානුකූලව අනෙත් ලෝකයේ රටවල් අද වෙන විට මේ දෙවෙනි තුනේ රැල්වලදී හරියට පාලනය කරලා තියෙනවා මේක සම්පූර්ණයෙන්. ඒක මොකද අර WHO එක නිර්දේශ නිකුත් කරා ස්පෙෂල් ඇඩ්වයිසරි ගෲප් ඔන් එක්ස්පර්ට් කියලා ටීම් එකක් හැම රටටම දාලා. ඒ ටීම් එක දාන්නේ සෞඛ්‍ය සේවයේ ප්‍රධානීන් සහ සියලු දෙනා එකතු කරලා මේක හදන්න කියලා කිව්වා. මේක මේ කාර්ය සාධක බලකයක් කියලා දැන් හදලා තියෙන එක නෙමෙයි කිව්වේ. ඒතකොට ඒ අනුව හරියට තීන්දුව අරගෙන සෞඛ්‍ය සේවයේ අපි කියන්නේ සෞඛ්‍ය සේවයකට දෙන්න මේක සම්පූර්ණ. මේක සෞඛ්‍ය ප්‍රශ්නයක්. මේක දේශපාලන ප්‍රශ්නයකුත්. මේක මිලිටරි ප්‍රශ්නයකුත් වෙන දෙයක් නෙමෙයි. දේශපාලඥයන්ටත් මේක බෑ. හමුදාවටත් මේක බෑ. මේක සෞඛ්‍ය ක්ෂේත්‍රයට දෙන්න ඕන. සෞඛ්‍ය ක්ෂේත්‍රයට සම්පූර්ණ වගකීම දුන්නා නම් අද මේ ප්‍රශ්නේ නෑ. ඒක තමයි වෛද්‍යවරු කියන්නේ. මේක අපි ඇමතිවරුන්ලාට අපි මේක පුන කියන්නේ ඒකයි. අපි සම්පූර්ණ සහයෝගය දෙන්න කතා කරන්නේ මේ ප්‍රශ්නේ ජනතාවගේ පැත්තෙන් ඉඳලා. ඒ නිසා මේ ප්‍රශ්නේ හරියට අපි තේරුම් අරගෙන කටයුතු කරේ නැත්නම් මේක තව තවත් උග්‍ර වෙනවා. තව තවත් නැති වෙනවා. දැන් අද වෙනකොට ඉන්දිය ප්‍රභේදයේ අද සෑහෙන ප්‍රශ්නයක් වෙලා තියෙනවානේ. දැන් මේ ඉන්දිය කොවිඩ් ප්‍රභේදයේ හින්දා අද මේ ළඟ ITN එක ළඟම කිට්ටුවම නැත්නම් පාර්ලිමේන්තුව ළඟම ප්‍රදේශ අද ලොක්ඩවුන් කරන්න වෙලා තියෙනවානේ. ඒ ප්‍රදේශ වලින් හොයාගන්න රෝගීන් නිසා. ඉතින් අපි කියන්නේ මෙන්න මේ தත්ත්වය තව තවත් වැඩි වුණොත් හෙට අනේද දැන් සමහර වෛද්‍ය සංගම් කියනවානේ මේ මිය යන ප්‍රමාණය තව තවත් වැඩි වෙයි කියලා. ඒ නිසා තමයි කියන්නේ මේ සියලු බලතල අමාත්‍යාංශ වලට දීලා ඇමතිවරුන්ට දීලා අමාත්‍යාංශ ලේකම්වරුන්ට දීලා රජයේ නිලධාරීන්ට දීලා සෞඛ්‍ය ශාස්ත්‍රයට දීලා මේක හරියට පාලනය කරන්න. ඒක තමයි අපි ඉල්ලන ඉල්ලීම.
ඉන්දිකා රුද්ද එමතුමනි දැන් මේ ලොකු චෝදනාවක්. ඒ කියන්නේ දැන් මෙතුමන්ලා දිගින් දිගටම කරන චෝදනාව තමයි මේ කොවිඩ් පාලනය ඔබතුමන්ලට නැහැ. කැබිනට් මණ්ඩලයට නැහැ. දේශපාලනඥයන්ට නැහැ. මේක මේ වෙනම තැනකින් මොකද්ද මේ චෝදනාවට පිළිතුර? මේ චෝදනාව ඉතින් මේගොල්ලන්ට කොහොමත් එක්සත් ජාතික පක්ෂ කියලා ලියවෙන තැන හමුදාව ඇලර්ජික්. ඒක තමයි මේ මුළු විවාදයේම පටන් ගත්ත තැන ඉඳන්ම කියන්නේ. මම වකීලෙන් කියනවා මිලිටරි කියලා කියන්නේ ඕක තමයි. නෑ මේ බාධා කරනවා මෙතන පොඩි ප්‍රශ්නයක් ගන්න. මේක හමුදාවේ ප්‍රශ්නයක් හැටියට ගන්න එපා. මේක සෞඛ්‍ය ප්‍රශ්නයක් හැටියට ගන්න. ඒ නිසා මේක නෑ මේ සෞඛ්‍ය ප්‍රශ්නයක්, මේක රටේ ප්‍රශ්නයක්, මේක ලෝක වසංගතයක්. ඒකට දායක කරගන්න ඕන සෑම පිරිසම දායක කරගෙන මේකට මුහුණ දෙන්න ඕන. මේක හමුදාව බැරැක්කවලට යන්න, හමුදාව කඳවුරු වලට යන්න, එළියට බහින්න එන්න එපා. මේක සෞඛ්‍ය ශාස්ත්‍රයේ විතරයි යන්න ඕනේ. අපි දන්නවා අද සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඉන්න ඒ හෙද සේවිකාව, වෛද්‍යවරයා, සුළු සේවකයාගේ දක්වා අසීමිත විදියට තෙහෙට්ටුවට පත් වෙලා තියෙන්නේ. ඒ නිසා මේක හැමෝම වගකීම් බාර අරගෙන අද කටයුතු කරනවා. අද හිතන්න සුදේව උදාහරණයකට දැන් යම් දැන් ප්‍රදේශවලට මේ ජනතාව ප්‍රවාහනය කිරීමේදී සෞඛ්‍ය රෝහලේ ඉන්න කාර්ය මණ්ඩලය පටවල යවන්න පුළුවන්ද ඒ එකතු කරගන්න ගෙවල් ගාන ගිහිල්ලා? දැන් අපි දකිනවනේ ගම්වල ගිහිල්ලා ඒ කොවිඩ් වලට භාජනය වෙච්ච කෙනාව PHI මහත්තයා කියනවා කතා කරලා කොවිඩ් මධ්‍යස්ථානෙට අපේ ප්‍රදේශයේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. එතකොට ඒ යාන්ත්‍රණය ක්‍රියාත්මක කිරීමේදී රෝහලේ ඉන්න කාර්ය මණ්ඩලය එක්කගෙන ගිහිල්ලා කන්ද කාඩුවට යන්න පුළුවන්ද? එහෙම නැත්නම් මුලතිව් වලට යන්න පුළුවන්ද? ඉතින් ඒ නිසා මේ මහ පොළොවේ යථාර්ථය දකින්න නැතුව මෙතුමන්ලා මෙතන ඇවිල්ලා කිව්වට අපි පැහැදිලිවම කතා කරන්නේ ඒ අදාළ ශේෂ්ත්‍රයන් වලට යොදාගෙන තියෙනවා. අනිල් ජයසිංහ මහත්මයා ඒ ඉන්න වකවානු තුල හරියාකාරව කළා. පරිසරය සම්බන්ධයෙන් මේ රටේ ලොකු චෝදනා ගණනාවක් එන්න පටන් ගත්ත ජනාධිපතිතුමාට. ජනාධිපතිතුමාට එක දිගට චෝදනා කරන්න පටන් ගත්තා. විපක්ෂයේ කමකට නැති කුඩා දරුවෝ පාවිච්චි කරලා මාධ්‍යයට ගෙනල්ලා ජනාධිපතිතුමාට පරිසරය සම්බන්ධයෙන් චෝදනා කරන්න ගත්තා. මෙන්න මෙවැනි ක්‍රියාකාරකම් නිසා ඒ වෙද්දි යම්කිසි පාලනයකට තිබිච්ච නිසා එතුමාගේ තියෙන හැකියාව, එතුමාගේ තියෙන උනන්දුව යොදාගෙන ඒකට ආයේ කොට්ටේ මාරු කරනවා. එතුමාව ගෙනල්ලා මෙතන ඉඳ ගන්න බෑ. මෙතුමන්ලා දකින්න මෙතුමන්ලා කියන්න හදනවා අහවලා රට ගියේ මේ ප්‍රශ්නෙට අහවලා හොඳින් කරනවා නම් ජනාධිපතිතුමා අද ඕනම කෙනෙකුට ඒ අවස්ථාව දීලා තියෙනවා. පැහැදිලිවම අපි කියනවා. මාර කතාවක් ඔබතුමාගේ අනිල් ජයසිංහ මහත්මයා එක්ස්පර්ට් වෙලා ඉන්නේ වැඩ කරන්නේ සෞඛ්‍ය සේවයේ. සෞඛ්‍ය සේවය වැඩ කරන කෙනෙක් කරන් පරිසරය දානවා. එතකොට ඒක නෙමෙයිද ඛේදවාදී? ඒක නෙමෙයිද ප්‍රශ්නේ? මොකද ගරු මන්ත්‍රීතුමා හිටපු මන්ත්‍රීතුමා එතනනේ ප්‍රශ්නේ තියෙන්නේ. එතුමාට ශේෂ්ත්‍රයේ දැනීම තියෙනවා නම් එතුමා වෛද්‍යවරයෙක්ද එහෙම නැත්නම් හමුදාවේ ප්‍රධානියෙක්ද ඒ වගකීම ගන්න පුළුවන් නම් ඒ වගකීම ලබා දීම තමයි දැන් ජනාධිපතිතුමා රජයේ බාර අරගෙන කටයුතු කරන්න ලෑස්ති වෙද්දි කිව්වා ඔන්න හමුදා පාලනයක් රටට එන්න යනවා කියලා. හැබැයි ජනාධිපතිතුමා ඒ වගකීම හරියට අරගෙන ඔබතුමාලට කියන්න ඕනේ ඕක. ඔබතුමාලට පාවිච්චි කරන්න ඕනේ ඕක. ඒකටම ගැළපෙන දැන් මේ හිටපු අගමැතිතුමාව ගෙන්න ගත්තා. ඒකටම ගැළපෙන කාර්යසේද බාරකාරයෙකුත් නිසා ජනාධිපතිතුමා ඒ වගකීම හරියාකාරව අරගෙන ජනතාවට අද බලන්න සුදේව මේවා කතා කරන්නේ නැහනේ. ජනාධිපතිතුමා වියදම් අඩු කරලා මේ කරන ක්‍රියාවලිය එතුමන්ලා මෙතුමන්ලාගේ පාලන කාලේ පාර්ලිමේන්තුවට එනවා සතියයි දෙකයි ඇමතිවරු ගන්නවා වාහන කෝටි 200යි 300යි කියලා. හරිද? විශාල මේ මුදල් වියදම් කරලා පරිපූර්ණක දිගින් දිගට ආවා. මෙතුමා ආර්ථිකය කඩාගෙන වැටලා කියන ඔබතුමා මතක් කරලා බලන්න ඔබතුමත් අපේ රජයේ කාලේ යම්කිසි ආයතනයක් බාර අරගෙන කටයුතු කරා. ඊට පස්සේ 2015 ඔබතුමා පාර්ලිමේන්තුවට ආවා. ඔබතුමා දන්නවා එදා ආර්ථික වර්ධන වේගය 107ට තිබුණා. මෙතුමන්ලා දීලා යද්දී ඒක දෙකටත් අඩු ගානකට දීලා තමයි මේක ගියේ. ඒ නිසා මෙතුමන්ලා ඒ කරපු කාර්යයේ තුල රට මහ විනාශ විදියට රට කඩාවනවා. ආටිෆිෂල් ඒ කියන්නේ ආර්ථික වර්ධන වේගය මුදල් අච්චු ගහලා පෙන්නපු ආර්ථික වර්ධන වේගයක් තමයි අද කරන්න යන්නේ. අද ඔබතුමාලා මුදල් අච්චු ගැහුවේ නැහැ. ඔබතුමාලා මුදල් අච්චු ගැහුවේ නැහැ. එහෙනම් මම හිතන්නේ ඔබතුමාලා ගනුදෙනු කරන්නේ පැහැදිලි වෙන්නේ නැති. ඔබතුමාලා කාලේ කරපු වැඩ අපි කරේ නැහැ. මහාචාර්යවරයෙක් විදියට ශ්‍රී ලංකා රුපියල් අච්චු ගැහිම සම්බන්ධයෙන් සහ ආර්ථිකය කළමනාකරණය කර ගැනීම සම්බන්ධයෙන් මම දන්න මට වඩා දැනීමක් ඇති කියලා මම හිතන් හිටියේ. ඔබතුමාලා මුදල් අච්චු ගැහුවා. ඒක පිළිගන්න.
හරිද? අච්චු ගහලත් හැම රජයක්ම උදල් අච්චු ගහනවා. ඔබතුමාලගේ 10 ගුණයක් ගැහුවේ නැහැ අපි. ඔබතුමාලගේ 10 ගුණයක් ගැහුවේ නැහැ. අදටත් කරන්නේ ඒකයි. ඇත්තටම මම නිවාඩ් කබ්‍රාල් මහත්මයා අදටත් කරන්නේ ඒකයි. ඔබතුමාගේ කතාව වැදගත් කියලා මම පොඩ්ඩක් අවස්ථාව දීලා තිබුණා. නමුත් වැදගත් ඇති දෙයක් කියුනේ නැහැ. ඒ නිසා මේ වෙලාවේ කියන දේවත් පොඩ්ඩක් අහගෙන ඉන්නකෝ. හරි ඒ නිසා නෑ මම කියන්නම්. හරිද? මම මේක මේ අදහස දක්වලා. ඒ නිසා ජනාධිපතිතුමා මේ අවශ්‍ය කාරණාවන් දැන් බලන්න මේ පළවෙනි රැල්ල තුල මේ ප්‍රභේදාවේ නෑනේ සුධර්මන්. පළවෙනි රැල්ල තුල මේ දැන් নানা ප්‍රකාර ඒවා එනවා. ඕස්ට්‍රේලියානු ප්‍රභේදය කියලා එනවා. එතකොට ඩෙල්ටා ප්‍රභේදය කියලා එනවා. තවත් ප්‍රභේද කියලා එනවා. ඒකෙන් අතුරු ආබාධ කියලා එනවා. මේ සියල්ලට මුහුණ දෙන්න ඕන. මේ සියල්ල කළමනාකරණය කරන්න ඕන. මේ සියල්ලට අවශ්‍ය පහසුකම් දෙන්න ඕන. දැන් ගැබිනි මාතාවන් ඒ දවස්වල එහෙම ලොකු බලපෑමක් තිබුණේ නැහැ. කුඩා දරුවන් ඇති බලපෑමක් තිබුණා. ඉතින් ඒ නිසා මේක දැන් යම්කිසි තත්ත්වයකට දැන් අපි මේ රට ලොක්ඩවුන් කිරීම තුල යම්කිසි වර්ධනයේ අඩු කිරීමක් අපි කරගත්තා. ඒක ප්‍රායෝගිකව අද අපි අත්දකිනවා. කොළඹ දිස්ත්‍රික්කයේ ඔබතුමා පිළිගන්නවා ඇති. ඔබතුමාට කොළඹ දිස්ත්‍රික්කයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා පැහැදිලිවම කතා කරලා කිව්වා දැන් යම්කිසි අපිට ඉක්මනින් එන්නත් ටික ලැබුණා. යම්කිසි පාලනයක් ගම්පහ දිස්ත්‍රික්කයේ අපේ මැතිවරණ කොට්ටාසවල යම්කිසි පාලනයක් මේ වෙද්දි වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා සංචරණ සීමාව මං හිතන්නේ දැන් අදින් පස්සේ නැවත ක්‍රියාත්මක වෙනවා. මේ ක්‍රියාත්මක වීම තුළ ජාතික ආර්ථිකයට ලොකු මරු පහරක් වදිනවා. ඉතින් ඒ නිසා මේ සියල්ල කළමනා ගැනීමේ වගකීම ජනාධිපතිතුමා අගමැතිතුමා ඇතුළු ආණ්ඩුවට තියෙනවා. ඒවා අපි ඒ ආකාරයෙන් ක්‍රියාත්මක කරනවා. ඉතින් ඒ නිසා මෙතුමන්ලා මේ පෙන්නන්න හැදුවට මේක මේ දැන් අසාර්ථකයි සාර්ථක නෑ මේක නෙමෙයි කරන්න ඕනේ අරකයි කියලා මං හිතන්නේ වැඩ කටයුත්ත දිහා ඔයගොල්ලෝ බලාගෙන හිටපුවාම ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. ඔබ තමයි ප්‍රශ්නයක් තියෙන දැන් මේ බොහොම වගකීමෙන් අහන්නේ ඇස්ට්‍රාසෙනිකා නැත්නම් ඉන්දියන් වැක්සින් එක ගෙනල්ලා දැන් දෙවනි එක බලාගෙන ඉන්න ජනතාවට ඔබතුමාලා දෙන උත්තරේ මොකද? අද ලක්ෂ ගාණක් ඉන්නවා දෙවනි වැක්සින් එක ගහගන්න බැරි ප්‍රමාණයක් රටට අවශ්‍යතාවය තියෙනවා. ඒක සෞඛ්‍ය ඒක සෞඛ්‍ය මේ අමාත්‍යතුමියත් ඒ වගේම ජනාධිපතිතුමත් ඒක තියෙන රටවල් වලට මේ වෙද්දි කතා කරලා ඒකට වැඩපිළිවෙලක් නිර්මාණය කරගෙන යනවා. ඉතින් ඒ නිසා ඒකට පහුගිය දවස්වල ෆයිසර් එන්නත සම්බන්ධ කරන්න පුළුවන් කියලා සෞඛ්‍ය විශේෂඥයින් ලෝක සෞඛ්‍ය සංවිධානය හරහා කියලා තියෙනවා. ඒක මිලදී අරගෙන ඒ අනුමැතිය ලැබුණාට පස්සේ ක්‍රියාත්මක කරන්න රජයේ කටයුතු කරගෙන යනවා. ඉතින් ඒ නිසා එවැනි කරුණු කාරණා තියෙනවා. ඒ නිසා ඔබතුමා මතක් කරන්න ඔබතුමාට වගේ කියන්න ඕනේ මෙතුමා කියන්න ඕන. අපි මම මේ බාධා කරන්නේ බාධා පොඩ්ඩක් චීන එන්නත ගෙනල්ලා മന്ത്രിතුමා මාස ගාණක් තියන් හිටියා. ඇයි? පාර්ලිමේන්තුව දෙක කළා. මාධ්‍යයට ඇවිල්ලා කිව්වා මේ චීන එන්නත පාවිච්චි කරන්න දෙන්න එපා. අපේ රටේ මිනිස්සුන්ට මේක හොඳ නැහැ. මේක ලෝක සෞඛ්‍ය සංවිධානය පිළිගත්තේ නැහැ. අපේ රටේ සෞඛ්‍ය අංශ පිළිගත්තේ නැහැ. ඒ නිසා මේක ගැහුවොත් මේ රෝගාබාධ වලට යනවා කියලා මහ බිල්ලෙක් මැව්වා. හැබැයි මේ චීන එන්නත ඒ කියපු മന്ത്രിවරුත් පාවිච්චි කළා. ලෝක සෞඛ්‍ය සංවිධානයත් මේවා කරාට පස්සේ චීන එන්නත පාවිච්චි කරගත්තා. ඔබතුමා ඊතර නිවැරදි කරන්න ඕනේ. මොකද ඒකේදී විශේෂයෙන්ම අපේ රටේ ඉන්න වෛද්‍ය ඒ පිළිබඳ තීන්දුව ගන්න ආයතනයක් කිව්වේ එක්සත් ජාති මේ අපේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ අනුමැති නැති කිසි දෙයක් පාවිච්චි කරන්න එපා කියන අදහස කිව්වා. ගරු මන්ත්‍රීතුමා මම සෞඛ්‍ය බලධාරීන්ට චෝදනා කරනවා නෙමෙයි. මේ සෞඛ්‍ය බලධාරීන්වත් මෙහෙව්ව යම්කිසි කණ්ඩායම් හිටපු සෞඛ්‍ය ඇමතිවරයා පාර්ලිමේන්තුවේ කිව්වා අන්න කොහෙවත් තියෙන චීන එන්නතක් ගෙනල්ලා දැන් අපේ ආයත ගහන්න හදනවා. ඒක අපේ සෞඛ්‍ය එක පැත්තකට මේක බෙදුවා. මේ වෙලාවේ කරන්න ඕන දේවල් නෙමෙයි සුධර්ම. මේ වෙලාවේ උදව් කරන්න ඕන. මොකද කාට මේක වැළඳෙයිද දන්නේ නැහැ. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මිය ගියා මේකෙන්. කලාකරුවෝ මිය ගියා. ක්‍රීඩකයෝ මිය ගියා. ඉතින් ඒ නිසා මේකත් එක සෙල්ලම් කරන එක නෙමෙයි. පාර්ලිමේන්තුව ආපු ගාව විපක්ෂ නායකවරයා කෙලින්ම කියන්නේ චීන එන්නත ගහන්න යනවා. ඔන්න දැන් විශාල ව්‍යසනයක් වෙනවා. මේක බය කරනවා. ඒ නිසා ජනතාව එන්නත කරා යන්න සමහර රටවල් දැඩි තීන්දුව අරන් තියෙනවා. හැබැයි අපේ රටේ විපක්ෂීය ජනතාවට එන්නත දෙන්න යද්දි වෙන බේගල් ඇදලා බාලා කතා කරනවා. අපි බලාපොරොත්තු වෙනවා මුල් වටේදී ඒ එන්නත දෙන වෙලාවේ විපක්ෂ නායකවරයා මේ නොයෙකුත් දේවල් කෝ එන්නත ගේන්නේ නැද්ද ගේන්න. දැන් ගේන්න ගත්තට පස්සේ කියන ඕක ගහ ගන්න එපා කියලා. ඉතින් ඒ නිසා මං හිතන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා ආපු එක ගැන ඔහොම බලද්දි නම් මං හිතන්නේ මේ වෙලාවෙවත් මං හිතන්නේ යම්කිසි මේ ඒකට කියන්නේ පාලනයක් කරගන්න පුළුවන් වෙයි විපක්ෂයට කියලා. මුජිබුර් රහමාන් මන්ත්‍රීතුමනි දැන් ඔබතුමාලා කියන විදිහට අසාර්ථකයි. මේ වැඩපිළිවෙල. මේ වෙලාවේ ඔබතුමාලා නම් ආණ්ඩුව කරන්නේ. මේ වෙලාවේ ඔබතුමාලාගේ අතේ නම් ආණ්ඩුව තියෙන්නේ.
ඔබතුමාලා මොන විදිහට මේ සියලු දේවල් කළමනාකරණය කරන්නේ? ඇත්තටම සුධර්මන් දැන් අපි මේ වෙලාවේ ආණ්ඩු කරනකොට කොහොමද කරනවට වඩා දැන් මේ කරන අය ගැන කතා කරන එකනේ වැදගත්කම තියෙන්නේ. ඒ වගේම අරකට වැදගත් මොකද අපිට දැන් මේ වෙලාවේ බලය නැහැනේ. ඉතින් බලය අද මෙතුමන්ලට ලැබිලා තියෙනවා. මෙතුමන්ලට ජනතාව බලය ලබා දීලා තියෙනවා. ඒ හින්දා අද මෙතුමන්ලා කරන දේවල් වල යම් අඩුපාඩු දකින්නකොට අපි ඒ පිළිබඳ විවේචනයල් කරනවා. මොකද අපිට විශේෂයෙන්ම අපි තා වගකීමෙන් අපි වැඩ කරන අපි මෙතුමන්ලාගේ වැඩ කප්පල් කරන්න අපි පෞගිය කාලේ මෙතුමන්ලා වගේ අර එක වෛද්‍ය සංවිධාන අල්ලගෙන හැම දෙයකටම උද්ඝෝෂණය කරපු වෛද්‍ය සංවිධාන රටේ දේශපාලන කටයුතු හැම දෙයකටම වැදගත් වෛද්‍ය සංවිධාන මෙතුමන්ලා අපි ආණ්ඩු කරන කලාලේ මෙතුමන්ලාගේ උසගැන්වීම උඩ ඔබතුමාලා දන්නවා කොයිතරම් දේවල් කරාද කියලා. අපි එහෙම කිසිම වෘත්තීය සමිතියක් පාවිච්චි කරමින් මෙතුමන්ලාට විරුද්ධව සෞඛ්‍ය ශාස්ත්‍ර උද්ඝෝෂණය කරන්නවත් අපිට එහෙම අවස්ථාවක් නැහැ. මොකද අපිටත් මේ ජාතික ව්‍යවසනයක් මේ රටේ ඇති වෙලා තිබෙනවා. මේකෙන් ඉක්මනට රට බේරගත්තොත් තමයි අපි සියලු දෙනාටම දේශපාලනය කරන්න රටක් තියෙන්නේ. ඒ හින්දා අපි තා වගකීමකින් අපි වැඩ කරනවා. ඒ වගේම අපි මෙතුමන්ලාගේ යම් අඩුපාඩු දකිනකොට අපි ඒවා විවේචනය කරනවා. අපි පෙන්වලා දෙනවා. සමහරවිට ඒ දේ හින්දා මෙතුමන්ලා ඒකට අකමැති වෙන්නේ නැති. ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් අපි ජනතාව පැත්තේ ඉඳගෙන අපි පෙන්වනවා. අපි මේ වසංගතයේ පටන් ගන්නකොට විපක්ෂ නායකතුමා විශේෂයෙන්ම අපි ජනවාරි මාසේ මට මතකයි 2020 ජනවාරි මාසේ වෙනකොට දෙසැම්බර් මාසේ වෙනකොට අපි මේ විපක්ෂ නායකතුමා එවකට පාර්ලිමේන්තුවේ ප්‍රකාශයක් කරලා කිව්වා චීනේ මේ විදියට මේ වසංගතයක් පැතිරලා යනවා COVID-19 මේ පිළිබඳව තමුන්නාන්සලා මේක ලංකාවට එනීමේ වළක්වා ගන්න තීන්දුව. එතකොට එදා මට මතකයි මේ වගකීම් ඇමතිවරු hina වුණා පාර්ලිමේන්තුවේ. ඒක ඇමතිවරයෙක් කිව්වා එයාපෝට් එකේ මැෂින් එකක් හයි කරලා තියෙනවා අපිට ප්‍රශ්නයක් නැහැයි කියලා කිව්වා. ඒම තමයි උත්තර දුන්නේ. එතකොට අද මේ ඇවිල්ලා ඊළඟට එයාපෝට් එකෙන් සුධර්මන් වැදගත්ම දේ තමයි මම අද මේ වැඩසටහනට එන්න කලින් මම නිවුස් බැලුවා. නිවුස් එකේ දකුණු ආසියාවේ අපි ඉන්නේ දැන් 4 වෙනි තැනට. අපි ඉන්නේ 4 වෙනි ඉන්දියාව මම හිතන්නේ ඊළඟට ඉන්නවා නේපාලය හරි මාලදිවයින හරි කොහම හරි අපි ඉන්නේ 4 වෙනි තැනට. අපිට පස්සේ තමයි පාකිස්තානය ඇෆ්ගනිස්තානය ඔක්කොම ඉන්නේ. එතකොට මේ අපි ඇවිල්ලා මේ අනිකුත් රටවල් එක්ක අපි ඒකට කියන සීමා මායිම් තියෙන රටක් නෙමෙයි. අපි ඇවිල්ලා වටේම මුහුද තිබෙන දූපත් රාජ්‍යයක් හැටියට අපේ රටට ඇතුල් වෙන්න පුළුවන් එක ස්ථානයයි තියෙන්නේ. ඒක තමයි බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපොළ. වෙන තැන් කොහෙවත් අපේ රටට ඇතුල් වෙන්න එන්ට්‍රි පෝට් නැහැ. එක එන්ට්‍රි පෝට් එකයි තියෙන්නේ. එතකොට අනිත් රටවල් වල තියෙන සීමා මායිම් තියෙනවා. ඒවා තියෙන්නේ සීමා මායිම් තියෙන විශාල මේ පැත්තේ එක රටක් තියෙනවා මේ පැත්තේ එකක් තියෙනවා දකුණෙන් එකයි බටහිරෙන් එකයි. ඉතින් අපිට තියෙන ලොකුම වාසිය තමයි අපේ රට දූපත් රාජ්‍යයක් වීම. එහෙනම් අපි හරියට අපේ රටට ඇතුල් වෙන ගුවන් තොටුපොළ අපිට ආරක්ෂා කරගන්න පුළුවන් වුණා නම් මීට වඩා අවම කරගන්න තිබුණා. මම කියන්නේ නෑ මේක 100% සාර්ථක කරගන්න පුළුවන් වුණා කියලා. නමුත් අපිට අවම කරගන්න තිබුණා. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ විදේශ වලින් ආපු පිරිස් දැන් අපි දැක්කනේ අපි දැන් ඊළඟ දෙවෙනි තුන්වෙනි වකවාන වෙනකොට යුක්‍රේනයෙන් ගෙනාවා. යුක්‍රේනයේ ලොක්ඩවුන්. යුක්‍රේනයේ තිබුණා ලොක්ඩවුන් නමුත් අපි ගෙනාවා යුක්‍රේනයෙන් සංචාරකයාව ලංකාවට. මන්ත්‍රීතුමා යුක්‍රේනයෙන් එන්න කලින් විදේශීය රැකියාවල් වලට ගිය අය ගෙන්න ගන්න කියලා ඔබතුමාලා බෙරිහන් දුන්නානේ පාර්ලිමේන්තුවේ. එතකොට ඒක ගේන්න ඔබතුමාලාට කියන්න ඔබතුමාලාගේ ඔබතුමාලා ඒ කාලේ කිව්වේ මේ මොකද්ද රට විරුව කියලා නේ කිව්වේ. ඒගොල්ලන්ට රට විරුව කියලා කිව්වේ. අපේ රට විරුව ඒ රට විරුවන් රට විරුවන් ඔබතුමාලා නොසලකා හැරියා. ඇයි ඇරිය කියලා ඔබතුමා ප්‍රශ්න කරනවා නම් අදහස් කරේ ඔබතුමාලා ලංකාවට ඇතුල් වෙන්න තිබෙන එකම එන්ට්‍රි පෝට් එක හැටියට අපේ ගුවන් තොටුපොළේ හරියාකාර පාලන ක්‍රමයක් හරියාකාර විදියට මේ රටට ඇතුල් වෙන අයව සොයා ගැනීමේ ක්‍රමවේදය හදලා තිබුණා නම් මේක වළක්වා ගන්න තිබුණා. ඒතර මෙතුමන්ලා ගෙනාව යුක්‍රේනයේම වහලා. යුක්‍රේනයේ ලොක්ඩවුන් නම යුක්‍රේනයේ ඉන්න සංචාරකයෝ ටික ලංකාවට ගෙනාවා. ඉන්දියාවේ වැඩි වෙනකොට ඉන්දියාවේ ඉන්න ඉන්දියානු කාර්යයන්ට ලංකාවේ නිරෝධාන මධ්‍යස්ථාන හදලා කිව්වා මෙහෙට අවිල්ලා ඉන්න කියලා. දැන් කොහෙන්ද ඉන්දියානු ප්‍රබෝධය ආවේ? දැන් ඉන්දියානු ප්‍රබෝධය කොහෙන්ද? මට කියන්න ඒකට ඔබතුමාට උත්තරයක් දෙන්න පුළුවන්. එහෙම දෙයක් සිද්ධ වෙලා තියෙනවා. කොයි නිරෝධායන මධ්‍යස්ථානයේද? හොටෙල් නෑ කොයි හොටෙල් එකේද? ඔබතුමා කියන්න. ඔබතුමා කියන්න ඉන්දියානුවෙක් ඔබතුමාගේ විශේෂ භාර ඇමතිවරයාම ප්‍රසිද්ධිය කිව්වා අපි ඉන්දියාවෙන් ගෙන්නනවා කියලා.
ඉතින් ඔබතුමා තව මොකද ඕන කියන්නේ? කෙනෙකුට ප්‍රකාශ කරන්න ඉතින් ඕන පුළුවන්. කරන්නේ නෙමෙයි, ඇමතිවරයා. හරිද? මට ඇමතිවරයා කිව්වේ. නෑ එතුමා කිව්වට ඒක කළාද කියන්නකෝ. මම දන්නේ නෑ කළාද නැද්ද කියන එක නෙමෙයි ප්‍රශ්නේ පහුගිය තියෙන්නේ. දවස්වල ගියා ඔන්ලයින් එකෙන් මේ මත්පැන් ගන්න පුළුවන් කියලා. කරාද? මේ නොකරපු දේවල් නෑ නොකරපු දේවල් නෙමෙයි. ඔබතුමා කියන්නේ කෝටලේ නම කියන්න. මන්ත්‍රීතුමා ඔබතුමාට සාක්ෂි ඇතුව ඔප්පු කරන්න මම ඊළඟ පාර ඔබට එනකොට ඔබතුමාට මම සාක්ෂි අරන් එන්න. දැන් මම හිතන්නේ මේ සාකච්ඡාවට එනකොට සියලුම ડોකියුමන්ට්ස් අරන් එන්නේ නෑනේ. නමුත් මම දන්න මේ ටික තමයි මම කියන්නේ. මෙතුමන්ලගේ විෂය භාර ඇමතිවරයාම කිව්වා අපි ඉන්දියාවෙන් ගෙනල්ලා අපි මේ හොටෙල් වල දානවා සංචාරකයෝ. එහෙම තමයි පටන් ගත්තේ. අද ඉන්දියානු ප්‍රපාතේ විෂය භාර පැහැදිලි කරන්න ඕන. විෂය භාර ඇමතිවරයා විෂය භාර ඇමතිවරයා ඒ වෙලාවේ කොවිඩ් පාලනය තුල යම් කිසි වැඩපිළිවෙලක් රටේ තියෙන නිසා වෙනත් රටවල් වල කෙනෙකු වුණත් ගෙනල්ලා මේ තුර නිරෝධායනය කරන්න පුළුවන් කියන අදහස දුන්නා. නමුත් සෞඛ්‍ය අංශයකට අවස්ථාව දුන්නේ නැහැ. නමුත් සංචාරක ඇමතිවරයාට ඒ අවස්ථාව පුළුවන් කියලා කිව්වහම අපි සෞඛ්‍යයට ඒක වහාම යොමු කරනවා. ඒකෙන් අනුමැතියක් ගන්න. ඒකෙන් අනුමැතිය එන්නේ නැත. ඒක කෙරෙන්නේ නැහැ. ඕක තමයි ක්‍රියාවලිය. ඔබට කියන්නේ එහෙම දෙයක් සිද්ධ වුණේ නැහැ. මම කියනවා එහෙම දෙයක් සිද්ධ වුණේ නැහැ කියලා. මම කියන එහෙම දෙයක් වුණා කියලා. හරි. මම කියන එහෙම දෙයක් වුණා. ඊළඟට යුක්‍රේනයෙන් ගෙනල්ලා බැසිල් රාජපක්ෂ මෙතුමන්ලා හිටපු ඇමතුමා කිව්වා අපි මේක ගෙනල්ලා බලලා අපි බලනවා කොහොමද මේක සාම්පල් එකක් කරනවා කියලා එතුමා කිව්වා වැඩසටහනකට ගිහිල්ලා. එතුමා කිව්වා සාම්පල් එකක්. යුක්‍රේනයේ මුළු යුක්‍රේනෙම ලොක්ඩවුන්. යුක්‍රේනයේ කියන උන්ගේ රටේ ඉන්න මිනිස්සුන්ට යන්න එපා කියලා. අපේ කට්ටිය කියලා යුක්‍රේනයෙන් ගෙනල්ලා මෙහෙ දැම්මා. එතකොට ඒක හරහා ඇති වෙච්ච සත්‍යය ඒකට බෝවුනේ නැද්ද? උත්තරයක් දෙන්න තියෙනවා. හැම එකටම උත්තර දෙන්න කිව්වොත් මේක තුල පුළුවන් නේ. හරිද? මොකද බැසිල් රාජපක්ෂ මැතිතුමා යුක්‍රේන සංචාරකයින්ව ගෙනාපු ක්‍රමවේදයක් තිබුණා. ඒ ක්‍රමවේදය තුල මේ රටේ කාට හෝ කොවිඩ් වැළඳුනා කියලා කිසිම සාක්කියක් නැහැ. ඒක බයෝ බබල් එක යටතේ ගෙනල්ලා ඒක ක්‍රමානුකූලව හැමතැනම ඒ යන්න ඕන තැන් නිශ්චිත තීන්දුව කරපු හෝටල් නිශ්චිත තීන්දුව කරපු සංචාරක තැන් වලට විතරයි ගෙනිච්චේ. ඒ තුල කිසිම පුද්ගලයෙකුට වාර්තා වුණා කියලා කියනවනම් ඔබතුමා ඊළඟ දවසේ දෙකම අරන් ඔබතුමා දන්නවද? දෙකම අරන් විශේෂයෙන්ම මේ කටුනායක තිබෙන පෞද්ගලික සංචාරක හෝටලයක ඒ ෆ්ලයිට් එක ආපු පයිලට්ස්ලා නවාතැන් ගත්තේ එතන. අන්තිමට එතන වැඩ කරපු එක්කෙනෙක්ව පොසිටිව් වුණා ඇවිල්ලා එයාට කොරෝනා වුණායි කියලා. මොකද නැත්තේ? ඊළඟට ගරු ඇමතුමා මට හරි එතකොට අද මේක ඉස්සෙල්ලාම මේක හරියාකාරව මෙතුමන්ලා කරගෙන ආවන මේ වැඩේ අවම කරගන්න තිබුණා. මම කියන්නේ 100% සාර්ථක කරගන්න පුළුවන් කියලා. අපිට මීට වඩා අවම වශයෙන් අපිට වෙන හානිය අවම කරගන්න තිබුණා. දැන් බලන්න දැන් මෙතුමන්ලගේ මේ සංඛ්‍යාලය කියනොත් අප්‍රේල් 1 වෙනිදා අපිට හවු වෙන්නේ 183යි. හරි? අප්‍රේල් 2 වෙනිදා 135යි. අප්‍රේල් 3 වෙනිදා 122යි. අප්‍රේල් 4 වෙනිදා 137යි. අප්‍රේල් 5 158යි. අප්‍රේල් 6 190යි. අප්‍රේල් 7 309යි. අප්‍රේල් 8 183යි. අප්‍රේල් 9 268යි. 10 225යි. 11 225යි. 12 185යි. 13 99යි. 14 167යි. 15 159යි. තමයි මේ පොසිටිව් වෙලා තියෙන කාණ අප්‍රේල් මාසේ. ඊළඟට අප්‍රේල් නිවාඩුවෙන් පස්සේ 2000 3000 පයින්නවා. ඇයි මේ PCR ටෙස්ට් එක කරේ නෑ. අඩු කරා ටෙස්ට් එක. අඩු කරලා මෙතුමන්ලා ගණන් හදලා ඊටාම ඕනකමින් මේ සමාජය තුළ මිනිස්සුන්ගේ අතර තියෙන බය, සැකය, අවිශ්වාසය ඒවා නැති කරගන්න අපි දැන් කොවිඩ් මර්ධනය කරලා තියෙනවායි කියලා මෙතුමන්ලා මේ ගණන් දාලා පෙන්නුවාங்க. මේවා කොහොමද එකපාරටම වැඩි වෙන්නේ? දැන් මේ පළවෙනිදා ඉඳන් 17 වෙනිදා වෙනකන් 100 ගණන් ඇවිල්ලා එකපාරටම 17න් පස්සේ 2000 ගණක් අවු වෙනවා. ඔබතුමා කියන්නේ එතකොට කොහොමද මේ වුනේ? එහෙම වුනේ PCR පරීක්ෂණ 15 වෙනකන් අඩුවෙන් කරන්න ඕන නම් අපි 15න් පස්සේ ඒක වැඩි කරාද? නෑ වැඩි කරන්න උනා. මොකද වෛද්‍යාංශ මෙතුමන්ලාට කිව්වා ඔබතුමාලා මේ කරන වැඩේ වැරදි. ඔබතුමාලාට කරන වැඩේ හැදුනේ කියලා. විපක්ෂ නායකතුමාට කොවිඩ් හැදුනේ කොහොමද කියලා කියන්නේ එහෙනම් බාන්න. ඒ කියන්නේ දැන් ඔබතුමා ඔය කියන මොකද්ද ඒක මටත් හැදුණානේ කොවිඩ්. ඔව් ඒක තමයි. මොකද්ද හේතුව කියන්නේ? මොකද්ද හේතුව කියන්නේ? මං කාත් එක්ක හරි කතා කරපු කෙනෙක් එක්ක මට එන්නේ නැති. ඒක තමයි කියන්නේ. ඒ වගේ එතුමාට ඒක යන්නේ නැති. ඒක නෙමෙයි ආරක්ෂා විතරක් නෙමෙයි. එතකොට දැන් අද මේ වගකීම අනිත් එක. මම මේක අපි කාටත් තියෙනවා වගකීම. වගකීම නැතුව නෙමෙයි. අපි ඒ වගකීම අනුව හැම එක්කෙනා නමුත් ඊට වඩා වගකීමක් තියෙනවා රජයට. ඇත්ත දත්ත පෙන්වන්න ඕනේ. මෙතුමන්ලා පෞද්ගලික කාලේ ඉන්නකොස් තිබෙනවා. මට කතා කරන්න හම්බුනේ මට හම්බුනේ නැහැ. කාලේ. හරි මට ඉවර කරන්න දෙන්න.
එතකොට මෙතුමන්ලා පෞගිය කාලේ PCR පරීක්ෂණ අඩු කරා. දැන් මොකද කළේ මේ අද දැන් දනුත් අඩු කරලා තියෙන්නේ. දැන් 10000යි 12 25000 කරපු එක දැන් අඩු කරලා තියෙන්නේ. කීයටද අඩු කරලා තියෙන්නේ? මං හිතන්නේ දැන් 12000 වගේ ප්‍රමාණයක් කරා. කීයද? දැන් PCR පරීක්ෂණ දවසකට 20000ක් කරනවා. ඒ කරපු එක දැන් අඩු කරලා. දැන් අඩු කරලා තියෙන්නේ. මම දැන් දෙන්නම්. දැන් අඩු කරලා. මේ මම කියන්න ඕනේ නැහැ ජනාධිපතිතුමාම කිව්වනේ සංචාලකයන් පිළිගන්න බෑ කියලා. තමුණ කතාවද තමුන්නාන්සලාගේ ජනාධිපතිතුමා මොකද කිව්වේ? ජනාධිපතිතුමා කිව්වා සංචාලකයන් පිළිගන්න බෑ කියලා. විතර බලාපොරොත්තු වෙන ජානක පුර රාජ්‍යමත්තුමනි කියලා කිව්වනා. තව මොකද අපි කියන එක ගැන මේ අවසාන කරන්නේ. අවසාන වශයෙන් සුධර්මන් නෑ අවසාන වශයෙන් සුධර්මන් මේක මීට වඩා අවම කරගන්න හැකියාව තිබුණා මෙතුමන්ලාගේ දේශපාලන වාසි වෙනුවෙන් මේක එතුමන්ලාට ඕන විදිහට අර අනිල් ජයසිංහ පබා පලියන වඩන වගේ දක්ෂ නිලධාරීන් ශේෂ්ත්‍රය ගැන දන්න මේ වසංගත රෝග පිළිබඳ දන්න අය ඒ ශේෂ්ත්‍රයෙන් අයින් කරපු හින්දා අද මේක දේශපාලනය කිරීම උඩ මුළු රටේම මේ වසංගතය අද වෙනකොට පැතිරිලා තියෙනවා. දැවන්ත චෝදනාවක් වක්කුමර රාජ්‍යමත්තුමනි. ඒ කියන්නේ ඔබතුමාලා මේක සම්පූර්ණයෙන්ම දේශපාලනීකරණය කරලා මේ අවශ්‍ය නිලධාරීන්ව ඉවත් කරලා කියන එක තමයි විපක්ෂයෙන් නැගෙන ලොකුම චෝදනාව. සුධර්මන් චෝදනාව ඇත්ත. මුජුවන් මන්තුමා නිකන් හීනෙන් බය වෙලා වගේ. මොකද දන්නවද මේ රටේ කොරෝනා රෝගීන් මාර්තු මාසෙන් අවසාන කාලේ අප්‍රේල් මාසේ මුල සතිය වෙනකොට ගොඩාක් අඩු වෙලා තිබුණා. ඒක හින්දා තමයි ජනතාව බය නැතුව පාරටත් ආවා. හැබැයි අපි සංචාරණ සීමා ඒ සියල්ලම ඒ නීතිය එහෙමම තිබුණා. හැබැයි අපේ රටේ සිංහල හින්දු අලුත් අවුරුද්ද ආවා. මේ රටේ අවුරුදු දෙකක් විතර මේ හිර වෙලා හිටපු මිනිස්සු අපි මොනවා කිව්වත් එයා ඇවිල්ලා කඩේකට ගිහලා බඩු අරන් දරුවන්ට රෙදි අරන් එහෙම ප්‍රශ්නයක් වුණා. ඒ ප්‍රශ්නේ වෙනකොට මේ රටේ PCR අඩු කරන්න හේතුව ලෙඩ්ඩු නැති වෙනකොට PCR කරලා වැඩක් නැහැ. ලෙඩ්ඩු අහුවෙච්ච ප්‍රමාණය අඩුයි. ඒ ලෙඩ්ඩු අඩු වෙනකොට කර ප්‍රමාණය අඩුයි එවලේ. හැබැයි මේ සිංහල අවුරුද්දත් එක්ක ඔබ දැක්ක කොළඹ හැම තැනක සෙනග හිටියා. ඔක නවත්තන්න පුළුවන් කමක් තියෙද? හැබැයි ඒ සිංහල අවුරුද්දත් එක්ක මේ කියන හැමෝම රට හැමතැනම ගියා. ඒකත් එක්ක මේක නැවතවරක් වැඩි වුණා. ඒකටත් හේතුවක් වුණා අලුත් කොවිඩ් ප්‍රභේදයකුත් ආවා. ඒක ඊට පස්සේ අපි PCR 18000කට වඩා හැමදාම කරා. ඒක පටන් ගත්තා. ඒකෙන් තමයි මේ අහුුනේ. හැබැයි තාමත් ඒ විදිහට කරගෙන යනවා. ඒ නිසා ආණ්ඩුව ඔබතුමා වක්කීමෙන් කියනවා PCR පරීක්ෂණ අඩු කරලා නැහැ අඩු කරලා නැහැ. හැබැයි මේ රටේ ඔබතුමා එක ප්‍රශ්නයක් දැන් අවුරුද්දට සංචාරණ සීමා අයින් කරලා යන්න දුන්නා කිව්වනේ. අයින් කළා යන්න දුන්නා නෙමෙයි තිබුණා. මම කියන්නේ තිබුණා. ජනතාව පාරට බැස්සා. තමුන්නාන්සට මම එකක් කියනවා. නෑ පොඩකින් මම තව ප්‍රශ්නේ වෙන්නේ. දැන් මෙහෙමයි කියන්නේ. දැන් අපිට ජනතාවට මම අපි සියලු දෙනාගේ වගකීමක් ගැන කියන්නේ. සියලු දෙනාගේ වගකීමක් හැටියට ජනතාවට තීරුම් කරන්න තිබුණානේ මේ අවුරුද්ද විතර නෙමෙයි අවුරුද්ද ඊළඟ අවුරුද්දත් එනවානේ. මේ අවුරුද්ද ඉවසගෙන හිටියානම් ඔය ප්‍රශ්නේ නෑනේ. ඇයි ඔබතුමාලට එවැනි නීති රීති පනවලා මේක සීමා කරන්න බැරි වුණේ කියන ප්‍රශ්නේ අපි අහන්නේ. මේ සුධර්මන් හරි වගකීම හරි. මේ අය කට අරගෙන කියන්න හිටියා ජනතාවට දරුවෙකුට කිරිබත් කෑල්ලක් කවා ගන්නවත් සල්ලි නැහැ. රෙදි කෑල්ලක් ගන්න සල්ලි නැහැ. ඒක නිසා තමයි ආණ්ඩුව සංචරණ සීමා දාලා රට වහලා මේ අවුරුද්ද මේ රටේ ජනතාවට බුද්ධි විඳින්න දෙන්නේ නැහැ කියලා. මේ අය මැයි රැළිය තියන්න දෙන්නේ නැහැ කියලා. මැයි රැළිය තියන්න දෙන්නේ නැත්තේ ආණ්ඩුවට මැයි රැළිය තියාගන්න බෑ කියපු පුජ්‍යලයෝ අද ඇවිල්ලා කියනවා අවුරුද්දට වහන්න කියලා. මැයි රැළිය තියනකොට ඔහෙලා මොකද්ද කිව්වේ? මැයි රැළිය ආණ්ඩුවට තියන්න බැරි හින්දා මැයි රැළිය තියන්න දුන්නේ නැහැ කියලා. ඕගොල්ලෝ ඔහොම තමයි කතා කරේ. තමුන්නාන්සලා එහෙම කිව්වා. ඊළඟ දවස් පස්සේ තියන්න ගිහින් ඔබතුමාලා අනේ තමුන්නාන්සලා කියන්නේ එහෙනම් මයිරලිය තියන්න දෙන්න හොඳයි. මයිරලිය තියන්න දෙන්න හොඳයි. අවුරුදු සමරන්න දෙන්න හොඳ නැහැ. හැමෝටම ඊළඟ කවුරුත් තිබ්බේ නැහැ. අපිට ඊළඟ අවුරුද්ද තිබ්බේ. මන්ත්‍රීද ඔබතුමාලා යම් උත්සාහයක් ගත්තා මේ කියන්න. මේ පෙළපාලියක් පවත්වන්න. නෑ අපි පැහැදිලිව එක තීරණයකට ආවට පස්සේ හැමෝම එකඟ වුණා. මම කියන්නේ මේ එකඟතාවය මේ රටට අවශ්‍යයි. නෑ නෑ ඒකට කිව්වනේ අපි බලහත්කාරයෙන් තියෙනවා. ඒක නවත්තන්න දෙන්නේ නෑ. මම කියන්නේ ඔබතුමාලාට පුළුවන් ඒ පාලනය කරන්න කරනවා නම් අපේ රටේ මේක දැන් වහන්න කියලා මැරෙන්න හැදුවා. බෙරිහම් දුන්නා. වැව්වට පස්සේ කියනවා අරින්න කියනවා. ඒ ජනාධිපතිතුමා කිව්වනේ වහන්න ඕනේ නැහැ කියලා.
මතකද 25 පළවෙනි 25 වෙනකොට ජනාධිපතිතුමා මොකද කිව්වේ? වහන්න ඕනේ නැහැ කියලා කිව්වා. පළවෙනි 25 මොකද එතුමා කිව්වේ? අපි ජනාධිපතිතුමා කිව්වා එතුමා ගෙවල් ළඟට චූම්පාංකාරයට එන්න විදියක් නැහැ මේක අරින්න කියලා. වහන්න එපා කියලා වහන්න එපා කියලා. ඉන්නකෝ පොඩ්ඩක් ඉන්නකෝ. දැන් තමුන්නාන්සලා වහනවටත් කැමතිද නැද්ද කියන්නේ? නෑ අපි පැහැදිලිවම කියන්නේ මේක හරියට පාලනය කරන්න නෑ නෑ වහනවට කැමතිද නැද්ද? වහන්න ඕන. එතකොට වහන්න ඕන හරියට වහන්න ඕන. හරියට වහන්න හරියට වහන්නේ සෞඛ්‍ය සේවාවට අදාළව හරියට වහන්න ඕන. පොඩ්ඩක් කරුණා පැහැදිලි කරන්න ඔය දෙන්න කෑ ගහනකොට කාටවත් ඒක අහගෙන ඉන්න බෑ. හැබැයි අපි එක එක ග්‍රාම සේවා වසන් හුදකලා කරා. දැන් මගේ මැතිවරණ කොට්ටාසේ කලවානේ ග්‍රාම සේවා වසන් දෙකක වැඩියෙන් හිටියා වැහුවා. ඒකෙන් අනිත් එකට බෝ වෙච්ච ගමන් අපි ග්‍රාම සේවා වසන් 21ක් වැහුවා. වහලා සෑම පවුලකම සතියකට රුපියල් 5000ක බඩු මල්ලක් දුන්නා. දෙපාරක් දුන්නා. තුන් පාරක් දුන්නා. දැන් තියනවා. ඔය පාර දුන්නේ සමාන 3ක් වෙනවා දුන්නේ නැහැ මාසයක් මන් තුමා පොඩ්ඩක් ඉන්නකෝ කියන්නේ 5000 දුන්නේ නැහනේ. මේ පොඩයි නෙමෙයි මේ කිව්වේ. එන මොකද්ද කියන්නේ? නිරෝධායනක බඩු මල්ල ගන්න. බඩු මල්ල 5000 දුන්නේ නැහැ. නිරෝධායන වෙන පුද්ගලයන් සඳහා දෙනවා කියලා දුන්නේ නැහැ. කෑ ගහන්න දුපට නෑ නෑ මං කිව්වා 5000 දුන්නේ නැහැ. පනිනවානේ. එතන මම තමුන්නාන්සට කියනවා අපි එහෙම වැහුවා. දැනුත් මේ අරින කොටත් හුදකලා කරපු ග්‍රාම සේවා වසන් තිබුණා. දැන් මේ රටේ අපි එක දිස්ත්‍රික්කයක් හිතමු නිකන් මන්නාරම් දිස්ත්‍රික්කේ එක රෝගියෙක්වත් නැහැ. අපි මන්නාරම් දිස්ත්‍රික්කේ වහලා දානවා. නේද? යාපනයේ නැත්තම් යාපනෙත් වහනවා. හැබැයි මේකේ අපි ඉස්සෙල්ලා ක්‍රමවේදයක් ඇදුවා ඒ ඉන්න ප්‍රදේශවල වහමු. නැත්තම් ඒ දිස්ත්‍රික්කේ වහමු. මේ රට දුවන්න ක්‍රමවේදයක් තියෙනවා කියලා. හැබැයි ඒක අපි උපරිමයෙන්ම කරා. මේ රටේ අහිංසක හැමෝටම මාසෙට පඩියක් හම්බෙන්නේ නැහැ. කාගේ හරි ගෙදරක කුලි වැඩක් කරනවා. එහෙම නැත්නම් මොකක් හරි කුලි වැඩක් කරන මිනිස්සු ඉන්නවා. ඒකට මේ මිනිස්සු ජීවත් වෙන්නත් ඕනේ. මේ රට හැම වෙලේම වහගෙන මේ කියන විදිහට කරන්න ටිකක් අමාරුයි. ඒක ඕන කෙනෙකුට පේනවා. හැබැයි ඒ දැන් මාසයක් වැහුවා. මාසයක් වහලා දැන් ආයෙ දැන් අද අපි මේක පටන් ගන්නකොට ආයෙ සංචාරන සීමා දැම්මා. වෙසක් වලට වැහුවානේ. මන්තුමා වෙසක් වලට වැහුවානේ. අපි කියන්නේ අවුරුද්දටත් එහෙම කරන්න තිබුණානේ. ඉතින් තමුන්නාන්සලාට තිබුණානේ ඔය යෝජනාවක් ගැන මේක අවුරුද්ද වහන්න කියලා. කිව්වද? අපි හැමතිස්සෙම කිව්වනේ. අපි හැමතිස්සෙම අවුරුද්දට වහන්න කියලා. නෑ අපි සෞඛ්‍යසේ නෑ හැමතිස්සෙම ගොඩකින් අපේ නායකතුමා අගමැතිතුමා හිටපු අගමැතිතුමා පැහැදිලිවම කිව්වා. අපේ නායකතුමා අගමැතිතුමා කිව්වා මහින්ද මහත්තයාට කිව්වා. නෑ පැහැදිලිවම කිව්වා. මොකද සෞඛ්‍ය සේවා අංශ ගැන පැහැදිලිව උපදෙස් අරගෙන මේක කරන්න ක්‍රියාත්මක කරන්න කියලා නායකතුමා පැහැදිලි අපි පක්ෂයක් හැටියට ඒ ප්‍රකාශ කරා. ඔය කටවල් වලින්ම තමයි අරක කියන්න බලාගෙන හිටියේ. හැබැයි මේ රටේ මිනිස්සු නෑ රාජ්‍යමැතිතුමා ඔබතුමාට අපි චෝදනා කරන්නේ ඔබතුමාලාගේ ඉහළ ඉන්න නායකයෝ ගත්ත වැරදි තීන්දුව අද ඔබතුමාට ඇවිල්ලා මෙතන ඒවා වහගන්න වෙලා තියෙනවා. ඔබතුමාගේ හරි සාක්ෂිය දන්නවනේ. කොයිඩ් එකත් එක්ක දැන් තමුන්නාන්සල මේ හමුදාව ගැන දොස් පවරනවා. සුධර්මන් පළවෙනිම පාර රටින් එනකොට රෝගීන් හමුදාව බය නැතුව මේකට එඩිතර මුණ දුන්නා. බස් එකේ දාගෙන හමුදාව තමයි අරන් ගියේ. කන්දුකාඩු ඒ ප්‍රදේශයේ මේව හැදුවේ ඒ අය. ඒ අපේ රටේ ජනතාව එතෙන්ට ගිහිල්ලා බය නැතුව හමුදාව තමයි කණ්ඩ බොණ්ඩ ටික ගිහිල්ලා බෙහෙත් ටික දීලා සියල්ලම කරේ. එහෙම හමුදාවක් අපිට ඉන්නේ. එදා යුද්ධයට බය නැතුව ගියා වගේ මේ හමුදාව මේ වගකීම ගත්තා. Tamanට කොරෝනා හැදුනත් රටක් වෙනුවෙන් මේ වැඩේ කරනවා කියලා ගියා. අදටත් කොරෝනා රෝහල් වලට කෑම ටික ගිහින් දෙන්න මේ හමුදාව. හොඳයි. හමුදාව දෙන්න. ඔබතුමාට වෙලා දෙන්න අනිවාර්යයෙන්. ඒක නිසා මේ හමුදාව කරපු කාර්යභාරය. ඊකට අද හමුදාව පොලිසිය මේ මහපාරේ දැන් සෞඛ්‍ය අංශ ටික මේක කර හැකිද? බෑ. එතකොට ඒ රෝගීන් ඉන්න තැන් වලට හොයාගෙන යනවා. මේ මහපාරේ ඉන්න මේ ඔක්කොම එක ජාලයක්. මේ ඔක්කොම එක තමයි මේ කොවිඩ් මර්ධනය කරන්නේ. නැත්නම් සෞඛ්‍ය අංශ විතර මේක කරන්න පුළුවන්ද? කරන්න බෑ. ඇඳන් නැහැ කියනකොට රෝල් හදලා දුන්නා. ඇඳන් හදලා දුන්නා. හමුදාව යුද්ධ කරා හා සමානව යුද්ධයක් මේ කරන්නේ. ඒ හමුදාපතිතුමාගේ අඩුපාඩු ඇති. ඒ කියන ක්‍රමෙත් අඩුපාඩු ඇති. ඒක නිසා හැබැයි මේ කරන ත්‍රිවිධ හමුදාව කරන දේ අගෞරවයට පත් කරනවා. මේක හැමෝම දැන් එයාත් මේක බෑ කිව්වනම් එහෙම තමුන්නාන්සලා යනවාද? හමුදාවේ ගෞරවය තියලා මේ ප්‍රශ්න කරා. මම වෙන ප්‍රශ්නයක් ඔබතුමාගෙන් අහන්නේ. දැන් විශේෂයෙන් දැන් ඔබතුමාලා කිව්වා අර මත්පැන් විකුණන එක ඔන්ලයින් ක්‍රමයට සාකච්ඡා කරා කියලා. ඒක කරේ නැහැ කියලා කිව්වා. හරි. හැබැයි අපිට බැරිද මේ අද මං ඉල්ලන්නේ මේ ITN නාලිකාව ඇතුළේ ඉඳගෙන අපේ දරුවන්ට අධ්‍යාපනය කරන්න පුළුවන් විදිහට මේ නාලිකාවක් හදන්න බැරිද? ඇයි මේක කරන්නේ නැත්තේ? ලොකු ප්‍රශ්නයක් නේ මේක. ඇයි මේක හරි සරලව කරන්න පුළුවන් ITN එකත් එක්ක කතා කරලා මේක කරන්න පුළුවන්. මම කියන්නේ අපේ ආයතනයක් හැටියට ඔබතුමා නම සඳහන් කරපු නිසා මේ ආශුමාරසිංහ මැතිතුමනි මම කියන්න ඕනේ අපි දැනටමත් ඒ පිළිබඳව අධ්‍යාපන අමාත්‍යාංශයේ සාකච්ඡා කරලා තියෙන්නේ.
ජාතික රූපවාහිනිය සහ අපිත් සමග සාකච්ඡා කරන්නේ කොහොමද මේ කල් යනවා. ඉතා කඩිනමින් කරනවා. මේ කල් යනවා. ඉතාමත් කඩිනමින් ඉක්මනට මේ කරන්න රටේ දරුවන් මේ ගෝණ. ගුවන් කාලේ වෙන් කරන්න සූදානමින් ඉන්නවා අධ්‍යාපනය සඳහා. ඉතාමත් ඉක්මන ඒක වැඩ පිළිවෙල දැන් සකස් කරලා පරක් තියෙනවා. කරන්න එපා අපි කියන්නේ ඒක. මේක දරුවන් වෙනුවෙන් කරන ඉල්ලීම. මට දැන් ඉස්සෙල්ලේවට උත්තර දෙන්න මේ එක එක වෙලාවට එක එක දැම්මම පරමේව මතක නැහැ. ඔව් නෑ ප්‍රශ්න ඇහුවට කමන්නේ නෑ දැන් ඔබතුමාලට එන දිගින් දිගටම එන චෝදනාවක් තමයි ඇමතුමනි දැන් විපක්ෂ පැත්තෙන් එන චෝදනාවක් තමයි මිලිටරිකරණය කරනවා. මේ කොරෝනාවත් එක්කම මේ රට මිලිටරිකරණය කරනවා කියන චෝදනාව ඔබතුමාලා දිගින් දිගටම එල්ල කරනවා. ඒ කියන්නේ මේක එන්නේ මේ හමුදාපතිතුමා මේ කොයිඩ් මේ මධ්‍යස්ථානයේ ප්‍රධානියා වීම එක්කද නැත්නම් ඒ හරහා ඔබතුමාලා මේ මිලිටරිකරණයක් යටින් ගෙනියනවා කියන එකද මේ වෙන්නේ ඇත්තටම? මේක නැද්ද ඇත්තටම නිලධාරීන් එක්ක මේක කරන්න බැරිද? හමුදාපතිතුමා මේ එතුමා ප්‍රකාශ මේ අර අපි හිටපු අනිල් එතනට දැන් මේ නෑ නෑ ඒ සෞඛ්‍ය ලේකම්තුමානේ හරි කියන්නේ. දැන් හමුදාපතිතුමා හෝ හමුදාවේ අය මේ කරන කාර්යභාරයේ එක අති විශාල කාර්යභාරයක් කරනවා. ඒක මේ රටේ ජනතාව පිළි අරගෙන තියෙනවා. ඒකට අපි මේ අයට කියන්නේ මේ හමුදාව දාලා පාලනය කරන්නවත් එහෙම නැත්නම් හමුදාවෙන් වෙන වැඩක්වත් කරන්න අපි හදන්නේ නැහැ. එහෙම මේ ආණ්ඩුවටත් අපේ ජනාධිපතිතුමාට අගමැතිතුමාට කිසිම උත්සාහයක්වත් නැහැ. අපිට එහෙම අවශ්‍යතාවයක් නැහැ. මේක ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ඒ නිසා මේ ප්‍රශ්නේ ඉවරනාන් පස්සේ හමුදාව තමන්ගේ කටයුතු කරයි. දැන් මම අදත් කතා කරා හමුදාව අපේ රටේ වැවිලි ශේෂ්ත්‍රයට කොච්චර උදව් කරනවද? දැන් මගේ අමාත්‍යාංශයෙන් මම මේ කහ ප්‍රශ්නේ ආපු වෙලේ කහ බීජ නැතු වුණා. හමුදාවට කියලා බීජ උද්‍යාන 5ක් හැදෙව්වා. ඒ හමුදාව කරේ. ඒ වගේම අද මිරිස් අපි මිරිස් 90%කට වඩා කියන රටින් මගේ අමාත්‍යාංශයෙන් උදව් කළා. හමුදාවල අක්කර 200ක් අත්හදා බලන්න මිරිස් සිටවල පෙන්නවා. ඒ අපේ හමුදා මේ සියල්ලම කරනවා. ඒ අපි කියනවා මේ හමුදාව අපි පාවිච්චි කරන්න ඕනේ මේ රටේ සංවර්ධනයටත්. අපි විශාල මුදලක් දීලා හමුදාවක් නඩත්තු කරනවා වගේ හමුදාවෙන් වැඩක් ගන්න ඕනේ. ඒ නිසා තමුන්නාන්සලා මේ වෙලේ මම තමුන්නාන්සලාට කියනවා දැන් බෙහෙත විද ගන්න නැතුව කොරෝනා හදාගත්ත කට්ටිය. අපි බෙහෙත විදගත්තේ ඇයි? අපි කව බෙහෙත විද ගන්න ඕන අපි ජනතා නියෝජිතයර ජනතාව ගාවට යනවා. ඒ යන ඒගොල්ලෝ බෙහෙත විදගත්තේ නැත්නම් අහල පහල ඉන්න ඔක්කොම බෝ වෙනවා. ඇයි මට හැදුණා මම මැරුණාට කමන්නේ මං විතර නම්. හැබැයි ඔක්කොම හදනවානේ. නිසා මේ මට එකක් දෙන්නේ පොහොර සම්බන්ධව කියන්න. දැන් මෙතුමාලා මේ පොහොර සම්බන්ධව කියනවා අපි මං ගණනුත් එක කියනවා. ලංකාවේ තේ කර්මාන්තශාලා 575ක් තියෙනවා. මේ 575න් මේ වෙනකොට 502කට අපි පොහොර යවුවා. යවපු ගාන මෙට්‍රික් මේ ටොන් 49000ක් යවලා ඕනේ 49000ක් 41000ක් මේ වෙනකොට යවලා තියෙනවා. අපි මේ ඉතුරු ටොන් 8000ත් ඊටාම ඉක්මනින් මේ කර්මාන්තශාලා වලට යවනවා එයාට බෙදන්න. ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපි මේක දීලා තියෙන කිලෝ ගානට. හැබැයි T65 කියන එක දෙන්නේ අර පැල හදන එකට. ඒකට දෙන්න අපි තව ක්‍රමවේදයක් හදනවා. ඊකට අලුතෙන් පැල හිටවපු එකට මේ පොරෙන් නෙමෙයි දෙන්න ඕනේ. T200 කියලා. අපි ඒකත් දෙනවා. ඒ වගේම මේ තේ ප්‍රශ්නේ විසඳන්න ඕන නිසා අපි ඩොලමයිට් නොමිලේ දැන් දෙන්න කටයුතු කරනවා අක්කර 12000කට. නොමිලේ ඩොලමයිට් දෙන්න මේ පස හදන්න. ඒ වගේම අපේ රටේ අවශ්‍ය කරන ප්‍රමාණය එකපාර හදාගන්න බැරුණා. දැනට පොහොර දුන්න ප්‍රදේශවල නම් කියන්න පුළුවන්ද ඔබතුමාට? අහගෙන ඉන්න. බදුල්ල ගාල්ල කළුතර කෑගල්ල නුවර මාතලේ මාතර නුවරඑළිය රත්නපුරේ. ඒ 100ට කොච්චර ප්‍රමාණයක් දීලා තියෙනවද? ටොන් නිර්දේශ ප්‍රමාණය ටොන් 49000ක් 41000ක් දීලා තියෙනවා. 8000ක් දෙන්න තියෙනවා. මම හිතනවා ඔබතුමාට පැහැදිලි ඒක නිසා මේ අදත් මගේ ආසනේ පොහොර හම්බුන්නේ නැහැ එමතුමා කියලා මටත් කතා කරනවා. ඇයි මේ එහෙම පිරිසකුත් ඉන්නවා. මම ඔබතුමාගෙන් අහනවා හම්බුණා කියන ඒගොල්ලෝ අහුවාම හම්බෙච්ච නැති ඒගොල්ලෝ කතා කරනවා. අපි මොනවා හරි කිව්වහම 1000කට මොනවා හරි බෙදලා දෙන්නෙකුට හම්බුනේ නැත්නම් දෙන්න කියනවා මට නෑ කියලා. හම්බෙච්ච ඒගොල්ලෝ කවදාවත් කියන්නේ හම්බුණා කියලා. ඒක තමයි ක්‍රමවේදය. ඒ නිසා ඒගොල්ලන්ට කොහොම හරි දෙනවා ප්‍රශ්නෙකුත් තියෙනවා. අපි උපරිමයෙන්ම මේ ප්‍රශ්න විසඳන්න මැදිහත් වෙනවා. හොඳයි. අපි අවසාන වටයක් සමගයි එක් විතර සූදානමින් ඉන්නේ. මම හිතන්නේ මේ තුලාව දේශපාලන සංවාදය තුල අපි බලාපොරොත්තු වෙන්නේ මේ දේ තමයි. ඒ තමයි ජනතාවට මේකෙන් යමක් ලබා ගන්න. ප්‍රධාන පාලක මැදිරියත් සමග සම්බන්ධ වී නැවතත් තුලාව දේශපාලන සංවාදයේ සමගින් අපි එකතු වෙමු.
අපත් එක්ක සිටිනේ තුලාව දේශපාලන සංවාදයේ සමගින් අවසන් විනාඩි කිහිපය සමගින් ඔබ එක්ක සිටින්නේ විනාඩි 5ක කාලයක් තියෙනවා ඔබතුමන්ලට පිළිතුරු ලබා දෙන්න. මම හිතන්නේ මේ කාලය තුලදී ඔබතුමන්ලට පුළුවන් ඔබතුමන්ලගේ මේ දැක්ම සහ ඉදිරියේදී බලාපොරොත්තු වෙන දේ දර්ශනය මොන ආකාරයෙන්ද මතවාදී මොන ආකාරයෙන්ද කියන එක පිළිබඳව පැහැදිලි කිරීමක් ජනතාවට ලබා දෙන ආශුමාරසිංහ හිටපු මන්ත්‍රීතුමනි දැන් ඔබතුමන්ලා මම අර ආයෙත් මුලට ඇව්වා. දැන් ඔබතුමන්ලා එක මන්ත්‍රී ධූරයක් තියාගෙන තමයි අද පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ. අද ඉඳලා. දැන් දැවැන්ත පක්ෂයක් අද මේ තත්ත්වයටත් වැටලා තියෙනවා. මම මේක මේ සංවාදය අවසන් කරන්න ඔබතුමාගෙන් අහන්න කැමති එක්සත් ජාතික පක්ෂය අද හඬක් නැති පක්ෂයක් බවට පත් වෙලා තියෙනවා. පාර්ලිමේන්තුව තුල ගත්තත් රට ඇතුලේ ගත්තත් ඒ තත්ත්වය තමයි අපිට පේන්න තියෙන්නේ. ඇයි මේ තත්ත්වයට එක්සත් ජාතික පක්ෂයේ වැටුනේ සහ ඔබතුමාලා කොහොමද මේ රට ඉදිරියට ගෙනියන්නේ? ඔබතුමාලා ආණ්ඩුව දැන් විවේචනය කරනවා. ආණ්ඩුව කරන වැඩපිළිවෙල මේ කළමනාකරණය කරන වැඩපිළිවෙල මේ සියල්ල ඔබතුමාලා විවේචනයට ලක් කරනවා. හැබැයි ඔබතුමාලාට දැඩි විවේචනයක් තියෙනව නේද පහුගිය අවුරුදු 4මාර යහපාලන ආණ්ඩුව තුල? ඔබතුමාලා එකට වැටෙන්න සිද්ධ වුණේ ආණ්ඩුවගේ අරගෙන ගිය වැඩපිළිවෙල නිසා නේද කියන ස්වයන් විවේචනයක් ඔබතුමාලා ළඟ නැද්ද? නෑ එක්සත් ජාතික පක්ෂයත් අතරම අද අපේ නායකතුමා පාර්ලිමේන්තුව කළ කතාවත් ඒත් එක්කම නායකතුමා පාර්ලිමේන්තුව ඒම ගැන තිබුණු බීතියත් ඒත් එක්කම අද අපි දැක්ක මාධ්‍යවල ඒ ගැන වාර්තා කරලා තිබුණ මේ ආදී සියලුත් එක්ක පැහැදිලි එක්සත් ජාතික පක්ෂය අපි කොතනද ඉන්නේ අද කොතනද මෙතන ඉඳන් අපි නැගිටින්න ලෑස්ති අපිට වන පසුබෑමත් එක පිළිගන්නවා ඒ අය අදාළ දේවල් හදාගෙන අපි ඉදිරියට යන්න ලෑස්ති ඒක අපිට අභියෝගයක් නෙමෙයි අපිට අතීතෙත් එවැනි අත්දැකීම් තියෙනවා අපි එතෙන්ට යනවා අද මාතෘකාව සම්බන්ධයෙන් කතා කරනවා මම අර නැවතව පාසල් දරුවන්ගේ ඔන්ලයින් අධ්‍යාපන කටයුතු වලට ඇත්තටම මේකයි මම නැවතත් කියන්නේ මේ සාකච්ඡා කර ඉන්න එපා මේක ඉක්මනටම හිතානිද්දා මේක හරි ලේසි දෙයක් ටක් ගාලා කතා කරා ITN නාලිකාවට හරි එටි ඉඳන් කරන්න කියලා ජනාධිපතිතුමාට නියෝගයක් දෙන්න පුළුවන් මම කියන්නේ මේක ඉක්මනට කරන්න මේක කරලා ඒ පාසල් දරුවන්ගේ ඔන්ලයින් අධ්‍යාපනය කරන්න අවස්ථාව දෙන්න මේක රටටම ඉල්ලන දෙයක් ඒත් එක්කම තමයි සුධර්මන් මේ ලෝකයේ මේ වන විට මේ කොවිඩ් වලින් පස්සේ ලෝකයේ විශේෂයෙන් අධ්‍යාපන ශාස්ත්‍රයේ උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ මුහුණ දෙන ප්‍රශ්න ගැන සාකච්ඡා කරන වාර්තා තුනක් එළි දක්වලා තියෙනවා. එකක් තමයි World Economic Forum එකෙන් එළි දක්වලා තියෙන The Future of Jobs Report 2020. ඒ කියන්නේ 2020න් පස්සේ ලෝකයේ අලුතෙන් ඇති වෙන ජොබ් සම්බන්ධයෙන් වන වාර්තාව. ඊළඟට තව වාර්තාවක් තියෙනවා 2021 Global Skills Report එක. තව එකක් තියෙනවා PwC කියන ලෝකයේ ප්‍රසිද්ධ accounting සහ පර්යේෂණ කරන ආයතනයක් තියෙනවා. ඒකේ CEOsලා 5050ක් එකතු කරගෙන සර්වේ එකක් කරලා ඒගොල්ලොත් වාර්තාවක් හැදුවා 2021 leadership agenda to take on tomorrow. මේ වාර්තා තුනේම තියෙනවා සුධර්මන් කොවිඩ් වලින් පස්සේ ලෝකෙ මුහුණ දෙන ප්‍රශ්නත් එක්ක අපිට යන රැකියා අර්බුදේ ලොකු රැකියා අර්බුදයකට යන ඉතිරි අවුරුදු දෙක තුන. ඒ ඉදිරි අවුරුදු දෙක තුන වෙනකොට ඒ රැකියා අර්බුදයට කොහොමද රටවල් මුහුණ දෙන්නේ කියන එක. මම ඇමතිවරු දෙදෙනෙක් නිසා ඔබතුමාලාගේ අවධානයට යොමු කරනවා. ඒ වගේම අවධානය යොමු කරන එක අපි දැක්කේ නෑ ආණ්ඩුවේ. ඒක ගැන කතා කරලා මේ ප්‍රශ්නෙත් එක්ක මේට වඩා බරපතල ප්‍රශ්නයක් එනවා. මේ රැකියා අර්බුදය අද වෙන විට රැකී ආරක්ෂා නැති දහස් ගාණක් ලක්ෂ ගාණ මේක මිලියන ගාණකට පත් වෙනවා. ඒ නිසා මේ ලෝකේ කතා කරන අලුත් රැකියා මොනවාද? ඒවට අවශ්‍ය global skills මොනවාද? දැන් කියන 21st century skills කියලා කියන 21 වෙනි සතවර්ෂයට අවශ්‍ය දැනුම ඒ තාක්ෂණ දැනුම ලබා දෙන්න කියලා ලෝකේ රටවල් වල වාර්තාත් සහ ලෝකේ විවිධ ආයතන තාක්ෂණය සම්බන්ධ ආයතන කියන මේ දේවල් ළමයින්ට ඉගැන්වුවේ නැත්නම් මේ අපි මොකද අද කතා කරනවා කවදාකවත් දැක්කේ නැති අලුත් tools ගැන දැන් Zoom වගේ දෙයක් අලුත් tool එකක් මේක අපි දැකලවත් තිබුණේ නැහැ. නමුත් ඒව ඔක්කොම පාවිච්චි කරලා ළමයි අලුතෙන් අධ්‍යාපනයට පුරුදු වෙලා තිනවා. ඒ වගේම දැන් ගෙදර ඉඳන් වැඩ කරන තැනටපත් වෙලා තිනවා ලෝකෙම. දැන් මේවත් එක්ක රැකී ආරක්ෂා සම්පූර්ණ විවිධාංගීකරණය වෙලා අලුත් තැනකට ලෝකේ යනවා. ඒකින්ද අපි කියනවා මේ ග්ලෝබල් ස්කිල්ස් වලට ගැලපෙන ශ්‍රම බලකායක් හදන්න ඕන. ඒ නිසා ඉදිරි කාලයේදී අපි විදේශගත කියන්න පුළුවන්නේ දැන් ඇත්තටම ඔබතුමා දැනටමත් දන්නවා ඇති තොරතුරු තාක්ෂණය සම්බන්ධයෙන් විශේෂ නාමල් රාජපක්ෂ මහත්මයාට බාර දීලා තියෙනවා එකක් ඒ තුල එතුමාගේ මේ ඔය ඔන්ලයින් ක්‍රමය තුල අධ්‍යාපනයත් මේ මාධ්‍ය හරහා කරන අධ්‍යාපනයත් දැන් සාකච්ඡා වෙනවා ඒක අවසන් අදියට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම කියන්න ඕන මේ පුහුණු ශ්‍රමිකයන් නිර්මාණය කිරීමට මෙතුමාගේ යෝජනාව සම්බන්ධයෙන් මගේ ආයතනයක් දෙකක් තියෙන නිසා ඒ ආයතන සම්බන්ධීකරණ තරුණ කටයුතු අමාත්‍යාංශයේ විශේෂ වැඩසටහනක් ඒ අනාගත මේ විදේශ රැකියාව විශේෂයෙන්
උත්පාදනය කරගන්න පුළුවන් තත්ත්වයට වැඩසටහනකුත් මේ වෙද්දි ක්‍රියාත්මකයි. ඔබතුමා කියපු වචන එකක් අපි විදේශගත ශ්‍රමිකයෝ කියන එක අපි මේ රට ඉදිරියේදී වෙනස් කරන්න ඕන විදේශගත වෘත්තිකයන්ට. මේ ශ්‍රමිකයෝ අපි දේශපාලඥයෝ හැටියටත් ඉදිරි කාලෙදී මේ විදේශගත ශ්‍රමිකයෝ කියන කතාව නම් මේක නවත්තන්න ඕන. මොකද මේ රටෙන් අපි ඉදිරියේදී ගෘහ සේවයට යවිය යුතු නෑ. මගෙන් දැන් එහෙම දෙයක් කියන විදේශ රැකියා කියලා. නෑ ඔබ ශ්‍රමිකයෝ ගැන ඔබගේ ශ්‍රමික විදේශ රැකියා. ඔබගේ ශ්‍රමිකයෝ ගැන කතාව කියවුණේ ඉඳ මං කිව්වේ. තාක්ෂණික මෙවලන් එක්ක වැඩ කරද්දී එවැනි වූ කාර්මික දෝෂයන් සිද්ධ වෙනවා. ආශුමාර සිංහ මන්ත්‍රීතුමනි අවස්ථාව තියෙනවා. අපි කී කතා කර හිටියේ විශේෂයෙන් අපි මතක් කරන්න ඕන අපි 13 වසර අධ්‍යාපනය අනිවාර්ය කර හේතුව මේ අනාගතය දැකලා මේ ප්‍රශ්නේ එනවා මේ වෙලාවට කොහොමද මුහුණ දෙන්නේ තාක්ෂණ ගැටලුත් එක්ක මුහුණ දෙන්නේ ඒත් එක්කම අපිට මතකයි ජනාධිපතිතුමා පාර්ලිමේන්තුව අමතන දවසේ තමයි අපි වාර්තාව ඉදිරිපත් කරේ STEM අධ්‍යාපනයේ රටේ ඉතිරි අවුරුදු 10 සයන්ස් ටෙක්නොලොජි ඉංජිනීරිං ඇන්ඩ් මැතමැටික්ස් හදාරන ප්‍රමාණය 38% ඉඳන් 60 දක්වා වැඩි කළ යුතුයි කියන ඒ අපි වාර්තාවත් ඉදිරිපත් කරා පසුගිය පාර්ලිමේන්තුවේ මේ සියල්ල අධ්‍යයනය කරලා අපි ඉල්ලන්නේ ඔබතුමාලාගෙන් විදේශ ශ්‍රමිකයෝ වෙනුවට විදේශ වෘත්තිකයෝ යවන වැඩසටහනක් හදන්න ඕන. උදාහරණයක් සාත්තු සේවය ගත්තොත් දැන් ජපානය වගේ රටවල් වල සාත්තු සේවය ගත්තොත් වසරකට 10000ක් 20000ක් අපිට යවන්න රැකියා අවස්ථා හැදෙනවා. ඉතින් මේවට අදාළ නමුත් පුහුණුව අපිට තාම නැහැ. ඒ පුහුණුව ලබා දීලා ඒ තැනට අපි කල්පනා කරොත් එහෙම ඇත්තට මේ කොවිඩ් වලින් පස්සේ අලුතෙන් ඇතිවන රැකියා වෙළඳපොළ අපේ දරුවන් වෙනුවෙන් හරි නිසි කළමනාකරණයකින් ගියේ නැත්නම් අපි ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා. ඒ නිසා තමයි අපි ඉල්ලන්නේ මේ විදේශ රැකියාව සහ අනිත් ශේෂ්ත්‍රවල විශේෂයෙන් තාක්ෂණික පුහුණුව කියන පැත්ත අපිට විශේෂ අවධානයක් යොමු කරන්න වෙනවා. මම හිතන්නේ මේක අපේ රටේම අවශ්‍යතාවයක් වෙනවා. විශේෂයෙන් මේක විපක්ෂයේද ආණ්ඩු පක්ෂයේද කියලානේ අපේ දූ දරුවන් වෙනුවෙන් අපිට කල්පනා කළ යුතු ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා ආණ්ඩුවක් හැටියට ඔබතුමාලාගේ විවිධ ප්‍රෝග්‍රෑම් ඇති. නමුත් ඒක ඇඟට දැන්න ප්‍රෝග්‍රෑම් එකක් නම් තව දැක්කේ නැහැ. ඒ නිසා තමයි මම මේ වාර්තාට කියන්නේ ඔබතුමාලා මේ වාර්තා දිහා බලලා ඒ තැනට අපි සාකච්ඡාව පටන් ගන්න ඕන ඊළඟ දවසක මේ වෙනි මාතෘකාවක් අපි සාකච්ඡා කරන්න ඉඩ ඉල්ලමු. ඔව් ඉන්දිකා රුද්ද රාජ්‍ය මන්ත්‍රීතුමනි දැන් මම ඔබතුමාගෙන් අහන්න කැමතියි දැන් ඔබතුමාට ලොකු වගකීමක් තියෙන අමාත්‍යාංශයක් පැවරලා තියෙනවා. මේ රටේ ජනතාවගේ නිවාස ප්‍රශ්නය විසඳීම කියන්නේ මහා දැවෙන ප්‍රශ්නයක්. සෞභාග්‍ය දැක්මේ වැඩපිළිවෙල තුලත් වෙනම ඡේදයක්ම තියෙනවා මේ නිවාස ප්‍රශ්න විසඳන්න. මේ පවතින තත්ත්වයක් එක්ක එක පැත්තකින් කොරෝනා ලෝක අර්බුදයක් ඇති වෙලා තියෙනවා. මේ පැත්තෙන් තෙල් බිල පිළිබඳ ප්‍රශ්නය ඇවිල්ලා තියෙනවා. මෙතුමන්ලා කියන විදිහට ඔබතුමාලා ආණ්ඩුව වැටෙන්න ඕන මෙන්න වගේ තත්ත්වෙකුත් ඇති වෙලා තියෙනවා. මේ සියල්ලත් එක්ක ඔබතුමා කොහොමද මේ කළමනාකරණය කරලා මේ සෞභාග්‍ය දැක්ම යථාර්ථයක් බවට පත් කරන්නේ? නෑ ඇත්තටම සුධර්මන් මෙතුමා නවත්තපු තැනකින්ම පටන් ගන්නවා. මෙතුමා තමයි මම හිතන්නේ අධීක්ෂණ කාර්ක මේ මන්ත්‍රීවරයා බවට පත් වුණේ පාර්ලිමේන්තුවේ. මෙතුමා ඒ අවසානම භාගයේ තමයි එතුමාට ඉදිරිපත් කරගන්න පුළුවන් වුණේ මේ නව 13 වසර අඛණ්ඩ අධ්‍යාපන ක්‍රමවේදය. හැබැයි ඒ වෙද්දි තාක්ෂණ විෂය මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා එකතු කරලා තිබුණා තාක්ෂණ විද්‍යාගාර තාක්ෂණ විද්‍යාපීඨ පාසල් වල ඇති කරගෙන ගියා. හැබැයි එතුමා ඒ දැවැන්ත කාර්යය අවුරුදු 3ක් 3මාරක් ඇතුළත කරලා අවසන් කරලා රටට දායාද කරාට බාරගත්තු රජය ඒක ඉතින් ඉස්සරහට ගෙනිච්චේ නැහැ. ඒක යම් යම් විදියට වෙනස් කරලා පීඨ 10ක් හැදුවා. වගකීමකින් කියනවා සුධර්මන් මගේ ගම් පළාතේ මගේ මැතිවරණ කොට්ටාසේ පාසල් වල හදපු ගොඩනැගිලි වලට අවශ්‍ය කරන තාක්ෂණික මෙවලම් ටිකවත් අරන් දුන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒක වෙනුවට කරා ළඟම පාසල හොඳම පාසල කියලා ව්‍යාපෘතිය ඒ ව්‍යාපෘතිය යටතේ වෙනත් කාරණාවක්. නෑ මේ බොරු කියන්නේ. ඒකට පැහැදිලි කරන්න. අපි විශ්වවිද්‍යාලවල පීඨ 10ක් හැදුවා තාක්ෂණ පීඨ. ඒ අවශ්‍යතාවය ඒ ළමයින්ට ඒ තාක්ෂණ දැනුම ලබා දෙන්න. ඔබතුමාලා තාක්ෂණ පීඨ හදන වැඩපිළිවෙල කරන්න ඇති. නමුත් තාක්ෂණ පීඨය සඳහා අර මූලික අධ්‍යාපනයෙන් එන ක්‍රියාවලිය මූලික අධ්‍යාපනයෙන් එන ක්‍රියාවලියට අවශ්‍ය පහසුකම් දුන්නේ නැහැ. ඒ වෙනුවට මේගොල්ලෝ ළඟම පාසල හොඳම පාසල කියලා ගොඩනැගිලි වලට පින්තාරු කරලා ඒ වගේ වැඩසටහනක් ගෙනිච්ච එක ප්‍රායෝගිකුනේ නැහැ. අර පාසල් 1000 වගේ අපිට දිනු කරගන්න අර අපේ විද්‍යාගාර වගේව කරගන්න බැරුව ගියා. ඒ නිසා මම ඒක කියන්නේ ඒ වගේ ඔබතුමා කිව් කාරණාවට අනුව මම ඒ කොටස කිව්වේ නැහැ. පැහැදිලිවම මෙතුමන්ලා අපි සංඛ්‍යාලය කොටින් පාර්ලිමේන්තුවේ දෙතුන් වතාවක් කිව්වා. විපක්ෂ නායකවරයාට ඒකට උත්තර දී ගන්න බැරුව ගියා. මෙතුමන්ලා මම අද වගකීමකින් කියනවා 100%ක් ආධාර කරලා හදපු ගෙවල් 5000කට වඩා අඩු ගාණක් හැදුවේ. අපි මේ වෙද්දි ගෙවල් 13000කට වඩා වැඩි ප්‍රමාණයක්
ගිය වසරේ 10000කුත් මේ වසරේ මේ කොවිඩ් මෙච්චර දරුණුවට පැවතිලත් මේ වසරේ පවුල් 13000ක් අපි පදිංචි කරලා ඉවරයි. අද මට නිතර දුරකථන වලට කතා කරලා කියනවා මේ වැස්ස කාලේ මේ නායෑම් කාලේ මේ ආරක්ෂිතව ඒගොල්ලෝ මෙතුමන්ලා කරේ ගම්මාන නිර්මාණය කරන එක. ගමක ගෙවල් 20ක් 25ක් හදනවා කොහේදෝ හිටපු පිරිසක් ගෙනල්ලා ඒකේ පදිංචි කරනවා. හැබැයි ඒගොල්ලන්ට වතුරත් නැහැ, විදුලියත් නැහැ, මංමාවතුත් නැහැ. ඒගොල්ලෝ ටික කාලෙකින් ගෙවල් අතර අපි කලේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමත් විශේෂ ඇමතිවරයා විදිහට මහින්ද රාජපක්ෂ මහතාත් අපිට කිව්වේ ඉන්න තැන අඩු පහසුකම් පොල්ලතු ටකරන් තාවකාලික ගෙවල් ටික ඉක්මනට හදන්න. දැන් අපි මේ වෙද්දි ගෙවල් 14000ක් වසරකට හදන ඉලක්කය තුල පවුල් 13000ක් මේ වෙද්දි පදිංචි කරලා ඉවරයි. ඉතුරු ඒවට මුදල් අපි ලබා දීගෙන යනවා. ඒ වගේම ඉදිකිරීම් ශාස්ත්‍රය. මෙතුමා දන්නවා. මෙතුමා ඉදිකිරීම් මේ අපේ ඉංජිනේරු සංස්ථාවේ සභාපතිවරයා වැඩි කලක් අපේ ආණ්ඩුවේ කටයුතු කරා යම්කිසි කාලයක්. එතුමන්ලා ඒ කාලය තුල යම්කිසි වර්ධනයකට ගෙන ආපු ඉංජිනේරු සංස්ථාව 15 19 කාලේ තියෙන ඉඩම් කඩම් උගස් තියලා ප්‍රධාන ගොඩනැගිල්ල උගස් තියලා තමයි අද ඉන්න විපක්ෂ නායකවරයා ගෙදර ගියේ. අද අපිට ඒක නැවත ගොඩනගන්න අපි අප්‍රතිහත ධෛර්යයක් යොදවනවා. අපිට මං හිතන්නේ උදේ 6ට 6 මාට ඇතැම් මේ ඉදිකිරීම් භූමිවලට ගිහිල්ලා රෑ වෙනකන් සාකච්ඡා කරලා ඒවල පළදා වැඩි කරගන්න, ඒවල ගුණාත්මක භාවය වැඩි කරන්න, ඒවා කඩිනම් කරන්න, අවසන් කරන්න අපිට කටයුතු කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඕගොල්ලෝ දකින්න ඇතිනේ උසයි නම් සිකියුරිටි දෙන්නම්, මිටි නම් කම්කරු දෙන්නම් කියලා සේවකයෝ 3-4000ක් එක වර මේ ආයතන දෙක තුනකට ඇතුල් කරලා තියෙනවා. මේවා අසීමිත පාඩු ලබන තත්ත්වයට පත් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ සියල්ල හැබැයි අපි කළමනාකරණය කරගෙන අද වෙද්දී මගේ අමාත්‍යාංශයේ තියෙන ගොඩනැගිලි ද්‍රව්‍ය සංස්ථාව මිලියන 1.5ක සාමාන්‍ය වෙළඳ මේ ව්‍යාපාරයක් කරගෙන යන තත්ත්වයට ඇදවටලා දාලා තියෙන්නේ මිලියන 150කින්. ඒක වැඩි කරගන්න පුළුවන්කම මේ කෙටි කාලෙට මේ ලොකු කාලයක් නෙමෙයි මාස 8යි. මාස 7යි 8යි අපි රජය අරගෙන ඒ කාලය තුල අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම ඔය වැටිච්ච ඉංජිනේරු සංස්ථාව අද උත්පාදනය කරන මුදලින් පඩි දෙන්න පුළුවන් තත්ත්වයට භාණ්ඩාගාරයෙන් පඩි දුන්නේ. ඒ තත්ත්වයට අපිට ගේන්න පුළුවන් වෙලා තියෙනවා. තව මාසයක් දෙකක් යද්දී ආදායම් ලබන තත්ත්වයට අපිට ගෙනියන්න පුළුවන්. ඒ වගේම නිවාස අධිකාරිය තුල ඔය කියන සෑම ශේෂ්ත්‍රයකටම අපි මේ වෙද්දි ක්‍රියාත්මක කරනවා මිහිඳු නිවහන වැඩසටහන 2000කට ස්වාමින් වහන්සේලා මේ රටට දායාද කරපු දෙමාපියන්ට ගෙවල් ලබා දෙනවා. මේ වෙද්දි 1000කට ආසන්න ප්‍රමාණයක වැඩ කටයුතු කරගෙන යනවා. ඒ වගේම අඩුම ආදායම්ලාභී අය ඔය දෙන නිවාසව. ඒ වගේම මැදිහත් මේ වගේ විශාල වැඩ කොටසක් මේ කියනවා මේගොල්ලෝ කියන ආර්ථිකය කඩාගෙන වැටිලා ඩොලර් එක නැති වෙලා දැන් යන්න විදියක් නැහැ. මග ඇදගෙන වැටිලා ආණ්ඩුවට බෑ. හැබැයි වැව් 5000ක් හදනවා. පාරවල් කිලෝමීටර් 25000 30000ක් වසරකට හදනවා. ලක්ෂක ඉලක්කයකට යනවා. වගා භූමි ඇති කරනවා. නිවාස 14000ක ඉලක්කේ කටයුතු කරගෙන යනවා. මේවා නවත්තලා නැහැ සුධර්ම. මේවා නවත්තන්නේ නැතුව අපි අකණ්ඩව මේවා දැන් ගිය වතාවේ ත්‍රිවිල් පාක් එකේ ඉන්න කෙනාටත් හම්බන්තොට 20000 ගානේ බෙදාගෙන ගියා. අද වෙද්දි සංඛ්‍යා ලේඛන නැහැ. එතකොට ඒවා නිවාස ආධාර විදිහට ලබා දුන්නා. නමුත් හදපු නිවසක් නැහැ. ඉතින් ඒ නිසා මනා කළමනාකාරීත්වයකින් ජනාධිපතිතුමත් අගමැතිතුමත් මේ වෙද්දි වැඩ කටයුතු කරගෙන. ඒ නිසා අපේ අමාත්‍යාංශ මට්ටමින් අපි මේ කාර්යය සාර්ථක කරනවා. ඒ වගේම පොහොර ගැන කියද්දි මම අවසන් කරන්න. පොහොර ගැන කියද්දි මෙතුමන්ලා අනියත බියක් මේ රටට පෙන්නවා. මේ වැඩසටහන තුල පෙන්නවා. අපි වගකීමෙන් කියනවා. ජනාධිපතිතුමා මේ ගත්තු තීන්දුව ආපස්සට ගන්නෙ නැහැ. මහකන්නේ වෙද්දී අවශ්‍ය කරන කාබනික පොහොර නිෂ්පාදනය කළ විශේෂයෙන් මහකන්නේ කියන්නේ වීගොවියට ඕන කරන පොහොර ප්‍රමාණය ඇතැම් ශාකවලට යම් පොහොර අවශ්‍යතාවයන් මේ පැන නගී ඒවට විශේෂ පොහොර වැඩසටහනක් මම හිතන්නේ මෙතුමන්ලා කෘෂිකර්මයේ ඇමතිවරු අද ගණනාවක් මේ ශේෂ්ත්‍රයට වැවිලි ශේෂ්ත්‍රයට කෘෂිකර්මාන්තයේ අනිකුත් ශේෂ්ත්‍රවලට ලබා දීලා තියෙනවා. ඒ නිසා ඒ තුල අපි හැමෝම දැක්කේ අර ප්‍රතිපත්ති ප්‍රකාශයට සීමා වෙච්ච කාබනික පොහොර වගාවක් මිසක් මහ පොළොවට සීමා වෙච්ච කාබනික වගාවක් නෙමෙයි. ඒ නිසා මහ පොළොවට සීමා කරපු කාබනික වගාවක් ගේන්න ජනාධිපතිතුමා කටයුතු කරනවා. ඒක වෙනුවෙන් සෑම අමාත්‍යාංශයක්ම සෑම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ම ගම්මට්ටමේ ප්‍රාදේශීය මන්ත්‍රීවරයාට යනකම් වැඩසටහනක් මේ වෙද්දි ක්‍රියාත්මක කරලා තියෙනවා. බෙහෙවින් ස්තුතියි. මුජිබ් රහමාන් මන්ත්‍රීතුමනි දැන් ඉතාමත් වගකීමක් තියෙන කොටස තමයි ඔබතුමන්ලා. ඒ තමයි ප්‍රධාන විපක්ෂයේ හැටියට. දැන් ඔබතුමන්ලා මේ කියන විදිහට දැන් ඔබතුමා ඉතාමත් පැහැදිලි කිව්වා තව මාස 8කින් 6කින් ආණ්ඩුව කඩා වැටෙන්න ඉඩ තියෙනවා කියලා. සැලැස්මක් තියනවාද ඉදිරි ආණ්ඩුව ගෙනියන්න ඔබතුමන්ලා ළඟ? ඔව් අනිවාර්යයෙන්ම දැන් අපි දැන් මෙතුමන් අපේ විපක්ෂ නායකතුමාගේ අමාත්‍යාංශ ගැන කිව්වා. අපි කියන්න ඕන විශේෂයෙන්ම 2015 වෙනකන් ඒ අමාත්‍යාංශය
වෙලා තිබුණු දූෂණ වංචා විශාල ප්‍රමාණයක් තිබෙනවා. තමන්ගේ නාතීන්ට නිවාස ලබා දීපු ඒවා, වාහන පාවිච්චි කරපු ඒවා, තවම මේ නඩු යනවා මහාධිකරණේ. මේ 2010 ඉඳන් 15 වෙනකන් කාලය තුලදී වෙච්ච දේවල්. මේ විපක්ෂ නායකතුමාගේ පාලන කාලයේදී වංචා දූෂණ වෙලා තිබුණා නම් එතුමාට පුළුවන්, එතුමන්ලාගේ ආණ්ඩුව තියෙනවා අද එතුමාට විරුද්ධව නඩු පවරන්න අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. එහෙනම් අපි කියන්නේ එතුමා ඒ වගේ දේවල් වලට සම්බන්ධ වෙලා තිබෙනවා නම්, අනිසි ලෙස බලය පාවිච්චි කරලා තිබෙනවා නම්, දැන් තමුන්නාන්සලාගේ ආණ්ඩුව තියෙනවා ඒ බලය පාවිච්චි කරලා එතුමාට කියක් ගන්න. නමුත් අපේ ආණ්ඩුව බලයට ආවොත් මෙතුමන්ලාගේ කාලේ හිටපු ඇමතිවරයා කරපු වංචා දූෂණ වෙලමේ මම හිතන්නේ නඩු කීපයක් තියෙනවා මහාධිකරණ මේ උසාවියේ ඒ සම්බන්ධව. අනිත් දේ තමයි මේ ඔබතුමා කිව්වා වගේ අපි විශේෂයෙන්ම අද අපි පෙන්වන්නේ මෙතුමන්ලා බලය ගත්තා, බලය අරගෙන දහසක් මේ රටේ ජනතාවට පොරොන්දු ලබා දුන්නා. නමුත් මේ පොරොන්දු හා බලනකොට අද රටාව ඉතාම අසරණ තත්යකට පත් වෙලා ඉන්නවා. ඔබතුමා දන්නවා අද මේ කොවිඩ් වසංගතයත් එක්ක මේ රටට ආර්ථික අභියෝගයක් තිබෙනවා. ආර්ථික වශයෙන් විශාල ආණ්ඩුව අභියෝගයට ලක් වෙලා තියෙනක ඇත්ත. ලෝකේ අනිකුත් රටවලුත් මේ අභියෝගයට මුහුණ දෙනවා. අද අපි දන්නවා මෙතුමන්ලා මේ තිබෙන තත්ත්වයක් එක්ක අද මේ රටේ ජීවත් වෙන සාමාන්‍ය ජනතාව, විශේෂයෙන්ම අපි දන්නවා පෞද්ගලික අංශයයට අද මාසෙට පඩිභාගයයි අද ගෙවන්නේ. අද විශාල ප්‍රමාණයක් ඉන්නවා ස්වයං රැකියාවල් කරන උදවිය. ඒ සියලු දෙනාම මේ අවසාන මාසයක කාලයක් තුලදී ඔවුන්ගේ ආදායම් මාර්ග අහිමි කරගෙන ඉන්නවා. ඉතින් ඒ ආදායම් මාර්ග අහිමි කරගත්ත මේ රටේ ජනතාව වෙනුවෙන් මෙතුමන්ලා ලබා දෙන සහන මොනවද? අද ලෝකයේ අනිත් රටවල් වල සහන ලබා දෙනවා මේ තත්ත්වයක් එක්ක. මොකද ජනතාව අනිවාර්යයෙන්ම පරිස්සම් කරන්න වෙනවා, ලොක්ඩවුන් කරන්න වෙනවා. මේකට වෙන විකල්පයක් නැහැ. වෙන විකල්ප තියෙනවා නම් ඒ විකල්ප ක්‍රියාත්මක කරන්න පුළුවන්. එතකොට ඒ ජනතාව අපි ලොක්ඩවුන් කරලා ඒ ජනතාව නිවස් වලට ඉන්න කියලා අපි මේ රටේ නායකයෝ හැටියට ඒ ජනතාවට උපදෙස් දීලා නැවත අනිත් පැත්තෙන් ඒ ජනතාව බලාගන්නේ නැත්තම්, ඒතකොට අද ජීවත් වෙන්න බැරි තමට බඩු මිල ඉහළ ගිහලා තියෙන වෙලාවක මෙතුමන්ලා ඇවිල්ලා තෙල් මිලත් වැඩ කරා. මේ පෙට්‍රෝල් මිල වැඩි කරා. එතකොට ඒක හරියට අර මේ ගහින් වැටිච්ච මිනිහට ගොනා යනවා වගේ වැඩක් කරේ. එතකොට තෙල් මිල 15 වෙලා තියෙන වෙලාවේ තෙල් බැරලය ඩොලර් 25ට ගිය වෙලාවේ පොරොන්දුවක් ලබා දුන්නා. අපි තෙල් ස්ථායික අරමුදලක් අපි ගොඩනගනවා. ඒ අරමුදල ගොඩනගලා ජනතාවට සහන ලබා දෙනවා. ඒ හින්දා මේ තෙල් වලින් එන වාසිය කියලා තමයි ජනාධිපතිතුමා කිව්වා තෙල් මිල අඩු කරන්නේ නැහැ. අපි 17 එක 100ට දෙන්නම්, පරිප්පු 65ට දෙන්නම් කියලා කිව්වේ. සුමාන දෙකයි දුන්නේ. දැන් කීයද? කීරි සම්බායක ඩොලර් එකට වඩා වැඩි 230යි. නාඩු කීයද? 120යි යන්නේ. සම්බා 150යි 60යි. පරිප්පු කිලෝ එක 230යි. කොහෙද ඒ ඔක්කොම මේ ජනතාවට අද දරා ගන්න බැරි වෙලා තිබෙනවා. ඒ අතරේ මෙතුමන්ලා කියනවා පාරවල් මෙතුමන්ලා පාරවල් හදනවා, හයිවේ හදනවා. ඒවා තමයි මෙතුමන්ලාගේ අර ගිය ආණ්ඩුවේ කාලෙත් මෙතුමන්ලා කරා අර මෙගා ප්‍රොජෙක්ට්. ඒ මෙගා ප්‍රොජෙක්ට් අරහා තමයි අර කොමිස් කුට්ටිය යන්නේ. ඒ ප්‍රොජෙක්ට්වත් කරලා නැහැ. ජනතාව බඩගින්නේ මැරුණත්, ජනතාවට කණ්ඩ නැති වුණත් ඒකට සහනයක් දී ගන්න බෑ. නමුත් හයිවේ හදන ඒවා, ලොකු පාරවල් හදන ඒවා ඒව ක්‍රියාත්මක වෙනවා. නමුත් ජනතාවට රුපියල් 5000ක් දී ගන්න බෑ. ජනතාවට කියන උඹලා ගෙවල් වලට වෙලා හිටපන් බෝ කරන්න එපායි කියලා. ඊළඟට කියනවා අපි 5000 දෙනවා කියලා කියනවා. ඒ 5000 දී ගන්න බෑ. අද දීවර අද අනාථ වෙලා තියෙනවා. අද දීවරයන්ට අද ගිහලා Tamanගේ මත්ස්‍ය රැකියාව කරගන්න බැරි වෙලා තියෙනවා. අද මුළු පරිසරයම සමුද්‍රයම විනාශ වෙලා තිබෙනවා. එතකොට අද රටම අවුල් ජාලයකට මෙතුමන්ලා පත් කරලා තියෙනවා මේ පෞගේ අවුරුදු එකමාර තුල. ඒක නැහැ කියන්න බෑ. එතකොට ඒ හරහා ජනතාවට ලබා දෙන්න පුළුවන් සහන මොනවද? දැන් කවුද මේ මෙතුමා කියන්නේ උදේ ගම්මන්පිල ඇමතුමාම කියනවා මේ තෙල් බාර එතුමා කියනවා තෙල් මිල දැමීමට සිදු වූ ප්‍රධාන හේතුව ලෝක වෙළඳ පොලේ තෙල් මිල ඉහළ යාම නොවන බවයි. තෙල් මිල ලෝක වෙළඳ පොලේ ගිහිල්ලා නැහැ. එහෙනම් මොකටද තෙල් මිල ඉහළ දැම්මේ? ඩොලර් සංචිතය අඩු වීගෙන යනවා. තෙල් ගෙන්න ගන්න ඩොලර් සංචිතේ නැහැ. සංචිතේ නැති හින්දා තෙල් මිල වැඩි කරන්න වෙනවා. ජනාධිපතිතුමා මොකද කිව්වේ? ජනාධිපතිතුමා කිව්වා අර කාබනික පොහොර පාවිච්චි කරන කතාව තමයි එතුමා තෙල් මිල වැඩි කරාම කිව්වා. එතුමා මොකද කිව්වේ? එතුමා කිව්වා ඉඳගෙන මේ පරිසරයේ දූෂණය වෙනවා. ඒ පරිසරයේ දූෂණය වෙන හින්දා අපිට සිද්ධ වෙනවා තෙල් මිල වැඩි කරලා මොකද්ද ඉලෙක්ට්‍රික් වාහන පාවිච්චි කරන්න. ඒ වගේ කතාව ජනාධිපතිතුමාගේ මාධ්‍යංශය ප්‍රකාශ කළේ. මොකද්ද මේ තෙල් බාර ඇමතිවරයා එකක් කියනවා, ජනාධිපතිතුමා එකක් කියනවා. ඒතකොට මම කිව්වේ මේ තුමන්ලගේ සාමූහික ක්‍රියාදාමයේ නොමැතුව
කිව්වා හරි වෙලාවට හරි තීන්දුව ගන්න බැරි හින්දා දුරදක්නානුවණින් තීරණු ගන්න බැරි හින්දා අද හැම ශේෂ්ත්‍රයේම අවුල් ජාලයකට පත් කරලා මේ රටේ සාමාන්‍ය ජනතාවට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් අද උදා කරලා තියෙනවා. අද අපි දන්නවා ජනාධිපතිතුමා මේගොල්ලෝ ආවේ අර හාල් මාෆියාව නැති කරන්න. හාල් මාෆියා නැති කරා ගියා. ඇවිල්ලා මාස දෙක තුනකින් අර පොළොන්නරුවේ තිබුණු හාල් ගබඩා වට කර හමුදාව දාලා. ඇත්තට මම හිතුවා අර සිරිම බණ්ඩාරනායක මැතිනිය අර 70 කරා වගේ මේ ඔක්කොම දැන් මේ ජනසතු කරන්න යන්නේ කියලා අපි හිතුවේ ඒ කාලේ. මොකද ඒ වෙලාවේ මොකද හමුදාව ගිහිල්ලා වට කරලා හමුදාව ගුව දත්ත තින කෝ අන්තිමට ඩඩ්ලි සිරිසේන කියපු ගානට හාල් විකුණන්න වුණා. හාල් මාෆියාව වට්ටන්න ආපු උදවිය අන්තිමට හාල් මාෆියාව විතර දන ගැව්වා. දැන් පිටරටින් හාල් ගෙන්නන්න හදනවා. දැන් මොකද කියන්නේ? දැන් බන්දුල ගුණවර්ධන ඇමතුමා කියනවා හාල් මිල පාලනය කරන්න ඕනේ නම් අපිට පිටරටින් හාල් ගෙන්නන්න වෙනවා. ඒක තමයි මම කිව්වේ නිසි වැඩපිළිවෙලක් නැතුව එහෙන් මෙහෙන් එහෙට මෙහෙට වැනි ගිහිල්ලා අන්තිමට මේ අවුරුදු එකමාර තුල මේ මුළු රටම අද අගාධයකට අද මෙතුමන්ලා තල්ලු කරලා තියෙනවා. හොඳයි. මම හිතන්නේ අපි අවසන් විනාඩි 5 ඔබතුමාට තිබෙනවා මේ සංවාදය අවසන් කරන්නට. වක්කුමර රාජ්‍ය ඇමතුමනි චෝදනා ගණනාවක්. මේ චෝදනාවලට පිළිතුරු දුන්නොත් තමයි මම හිතන්නේ මේ ආණ්ඩුවේ තියෙන තත්ත්වය රටට දැනගන්න පුළුවන්. ඔබතුමාලට කියන දෙයක් තමයි එක පැත්තකින් මෙතුමා කියන සාල් මාෆියාවක් තියෙනවා. ඍජුවම නම කියලාම කියනවා මේ සාල් මාෆියාව වළක්ව ගන්න බැරි වුණා කියලා. ජීවන වියදම ඉහළ ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ විදේශ සංචිත ඉතුරු කරගන්න තමයි තෙල් මිල ඉහළ දැම්මේ. ඩොලර් සංචිතය ඉතුරු කරගන්න තමයි කියලා මේ තෙල් මිල ඉහළ දැම්මේ කියලා. මේ සියලු දේවල් එක්ක ජනතාව ඉතාමත්ම අමාරු තත්ත්වයකට පත් වෙලා තියෙනවා කියන එක. ඇත්තටම ආණ්ඩුව අරගෙන අවුරුද්දයි මාස 8ක් වෙනි කාලයක්. දැන් ඔබතුමන්ලා මේ ඉදිරි කාලය 20යි 24 ඡන්දය එනවා. කළමනාකරණය කරලා තියෙන්නේ කොහොමද? කළමනාකරණය කරන්නේ කොහොමද ජනතාවත් එක්ක ඉදිරියට යන්න? සුධර්මන් ඉස්සෙල්ලාම මේ පාරවල් හදනවට කිව්වා මේ කොමිස් ගහන්න පාරවල් හදන්න කියලා. මේගොල්ලෝ පාරවල් හදපු කම තමයි මේ කියන්න හදන්නේ. අපේ කාලේ පින්නදුව ගොඩගම කිලෝමීටරයට ඩොලර් මිලියන 4යි ගියේ. ඒ කාලේ කොහොම මේක රත්තරන් ගෑවද කියලා ඇහුවා. කාපට් නෙමෙයි රත්තරන් වක් කරුවත් ඔයිට වඩා අඩුවෙන් කරන්න පුළුවන් කිව්වා. මෙන්න මේගොල්ලන් කරපු එක. ඒ අපි නවත්තමු දැන් ගොඩගම බෙලියත්ත කිලෝමීටරයට ඩොලර් මිලියන 26යි. මේ රත්තරන් නෙමෙයි ඊටත් වඩා වටින එකකින් මේගොල්ලෝ පාරවල් හදලා තියෙන්නේ. ඔන්න කරපු කෙරුවාව. ඒකට බොහොම හොඳ කළමනාකරණේ ඔය කළමනාකරණය කළා තමයි කරේ. දුරදක්නානුවණින් වැඩ කළා තමයි 97 වතාවක් රටට ගහනවා කියලා ඔය දුරදක්නානුවණින් තමයි මේ රට විනාශ කරලා දැම්මේ. ඔය දුරදක්නානුවණින් තිබුණ බුද්ධ්‍යංශ කිව්වා ගහනවා කියලා. ඔහෙක් ගහන්නේ නැහැ කිව්වා. දැන් කොරෝනා නම් මේක හැදෙන එකක්. අරක ගහනවා කියද්දි අහක බලාගෙන හිටපු කට්ටිය රට විනාශ කළා. ඒ කාලේ මේ රටේ ආර්ථිකය අද මේ තැනටපත් උනේ ඒක නිසා. ඒක අහන්න බෑ. ඒ නිසා මම දැක්ක මාධ්‍යවල අර හම්බන්තොට තිස්සමාරාමේ වැවක් මේ හාරන්න මේ හමුදා ඇඳුම් ඇඳගත් චීන ජාතිකයෝ කීප දෙනෙක් හිටියා. ඒ කවුද චීන හමුදාවද නැත්නම් රතු හමුදාවද මට පොඩ්ඩක් කියන්න මම මාධ්‍යවල ගියා ඒක. පොඩ්ඩක් මම ඒක දැක්කේ නෑ. දැක්කේ නෑ. දැක්කේ නැතිනම් මම උත්තර දෙන්න බෑනේ. ඒ නිසා ඔක කිව්වා නම් එහෙම කලින් ඒකට උත්තරේ හොයාගෙන එනවා. ඒ වගේ දැන් මේ රටේ ප්‍රශ්නයක් නෑ කියපු වෙලේ මේ රටට ආදායම ගෙනාපු හැටි මම කියලා දෙන්නම්. 2019 අවුරුද්දේ ඇමරිකන් ඩොලර් මිලියන 4845ක් ගෙනාවා. හැබැයි මේ කොයිඩ් හැදලා මේ ඔක්කොම වෙලා රට මේක ආපුම වෙලෙත් අපි ඩොලර් මිලියන 3456ක් 2020 ගෙනාවා. ඒ කියන්නේ මේ කාර්තුවට මේ වෙනකොට මේ මැයි 31 වෙනිදා වෙනකොට අපි ගෙහල් තියෙනවා ඩොලර් මිලියන 4583ක්. මේක මගේ අමාත්‍යංශයේ අපි විශාල ප්‍රමාණයක් පහුගිය අවුරුද්දට වඩා මේගොල්ලන්ගේ කාලේ වියට්නාමෙන් ගම්බිරිස් ගහලා මේ රටේ ගම්බිරිස් ගොවිය නැත්තට නැති කරා. මහපාර ගම්බිරිස් ගොවිය ටික හිටියේ රුපියල් 400යි 390යි ගම්බිරිස්. හැබැයි මේ වෙනකොට ගිය අවුරුද්දේ අපි මෙට්‍රික් ටන් 3087ක් ඇව්වා. ඩොලර් මිලියන 4000 ගණන්. මොකද? මේ මං කියන්නේ මේ කාර්තුවට ඩොලර් මිලියන 4000 ගණන්. 4580. ඩොලර් ඇමරිකන් ඩොලර් මිලියන 4500 ඒ කියන්නේ බිලියන 4.5ක් ඩොලර්. ඔව්. ඒ මගේ කාලේ චුට්ටක් දෙන්නකෝ. එතකොට මම දත්ත වැරදි පොඩ්ඩක්. වැරදි නෑ. එතකොට මම ඩොලර් බිලියන කියන එක. සුදර්මන් අපි මේ වෙනකොට ගම්බිරිස් විතරක්
මේ මාස පහට මෙට්‍රික් ටොන් 6570ක් යවලා තියෙනවා. ඒ වගේම කුරුඳු විශාල ප්‍රමාණයක් අපි රට යවලා තියෙනවා. නිසා අපි මේ රටට විදේශ විනිමය ගේන්න ගොවියා සත්‍යමත් කළා රුපියල් 400 ගම්බිස් රුපියල් 800ට ගත්තා. ආණ්ඩුව මැදිහත් වුණා. මට ජනාධිපතිතුමා ආණ්ඩුව මැදිහත් වෙන්න කියලා. මං කුළුබඩු සංස්ථාවෙන් 800ට ගත්තාම ව්‍යාපාරිකයා ගිහිල්ලා 800ට ගත්තා. අපි ව්‍යාපාරිකයාට අතරමැදියට ඒක කරන්න දෙන්නේ නැහැ. නිසා කොච්චර ප්‍රමාණයක් තිබුණත් මම මගේ අමාත්‍යංශෙ මැදිහත් වෙලා ගන්නවා. එතකොට දැන් පහුගිය කාලේ මේගොල්ලන්ගේ කාලේ අමු ගම්බිරිස් කිලෝ එකක් රුපියල් 130යි. අද 300යි. මේ රටේ ගොවියගේ අතට මේ සල්ලි යන්නේ. නිසා අපි මේ රටේ මේ අහිංසක මිනිස්සුන්ගේ අතට මුදල් යන ක්‍රමයක් ඇදුවා. දැන් මේ මෙතුමන්ලා කියනවා පොහොර ගේන්න ආණ්ඩුවට සල්ලි නැහැ. ඒක නිසා තමයි ආණ්ඩුව මේ වැඩේ කරේ කියලා. පොහොර තිබුණ නැති වුණ මොනවා හරි පොහොරක් තේ දැල්ල ඇදෙන්නේ නැහැ. කිසිම දෙයක් ඇදෙන්නේ නැහැ. එතකොට මේ රටට විදේශ විනිමය මේ ගේන්න පුළුවන් කමක් හම්බෙයිද? හම්බ වෙන්නේ නැහැ. මේ විදේශ විනිමය ගෙනාවේ පොහොර දාලා තමයි. හැබැයි මොකක් හරි පොහොරක් අපි දැම්මේ නැත්නම් ගහේ මොකවා හැදෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ රටේ කුසිකර්මාන්තේ නැති කරන්න කටයුතු කරන්නේ නැහැ. නිසා ඔබතුමාගේ විෂයත් එක්ක දැන් සමහර ඔය සම්බන්ධ වෙන විශේෂඥයෝ ඒ වගේම මම දැක්කා මාධ්‍යවල විශේෂයෙන්ම ඔය තේවතු හිමියෝ ඒ වගා කරන උදවිය කියනවා දැන් ඔය කාබනික පොහොර දැමීම තුල ඒ ලැබෙන මේ මොකද්ද ඵලදාවේ අඩුවීමක් තියෙනවා කියලා. ඒක ඇත්තද? ඇත්ත. 20%ක විතර ඵලදායීතාවය අඩු වෙනවා කියලා කියනවා. අපිත් ඒක පිළිගන්නවා අඩුවීමක් වෙයි කියලා. ඒකට හේතුව තමයි ඒ වගේම ක්වොලිටි එක. ඒ කියන්නේ මේ ක්වොලිටි එක අඩු වෙන්නේ නැද්ද? ක්වොලිටි එක අඩු වෙන්නේ ක්වොලිටි එක හොඳයි කියලා කියන්නේ. ඒතකොට මේ කාබනික පොහොර භාවිතා කරාට පස්සේ ප්‍රශ්නයක් ආවොත් එන්නේ ටිකක් කල් ගිහිල්ලා. මේක ඇත්ත කතාවක්. මොකද මේ රසායන පොහොර ගහපුවා එක්ක ගහ මැරෙන්න පුළුවන් හැදෙන්න පුළුවන් දෙක එකක් බලාගත්තා. හැබැයි අපි හොඳ කාබනික පොහොරක් දුන්නේ නැත්නම් ටිකක් කල් ගිහිල්ලා තමයි මේකේ ප්‍රශ්නේ ඉන්නේ. ඒක නිසා අදත් අපි කතා කරේ අපි දෙන්න ඕන පිරිසුදු හොඳම කාබනික පොහොර. දැන් කාබනික පොහොර කිව්ව ගමන් සුදර්මන් ඔළුවට යන්නේ අපි ඉස්කෝලේ ගිය කාලේ අර කාබනික පොහොර හදලා පස්කන්දක් හදපු එක. කොම්පෝස්ට් හදන. කොම්පෝස්ට්. ඒක නෙමෙයි අපි හදන්නේ. අපි දෙන්න හදන්නේ ටොන් එකක් කියන්නේ කිලෝ 1000ක් 100ට අඩු කරලා කැට පොහොරක් දෙන්න හදන්නේ. මම මේ වැඩේ කරලා පෙන්වනවා මාස 4ක් ඇතුළත මගේ පැල්ලත්තේ සෙවණගලේ කර්මාන්තශාලා දෙකෙන් කර්මාන්තශාලා දෙකක් හදනවා. ඉතාලම ඉක්මනින් හදලා මම පෙන්නනවා මේ රටේ හොඳම පොරක් හදලා පෙන්නනවා. මේක උත්සාහයක් ගන්න ඕන. යුද්ධ කරන්න බෑ කියලා හිටන් යුද්ධ නොකරන නම් අදත් එතන ඉන්නවා. ඉතින් ජනාධිපතිතුමා ගත්ත මේ තීන්දුවට අපි උපරිමයක් කරන්න බලනවා. පුළුවන් වේද බැරි වේද කියලා නම් අනාගතේ බලමු. අපි උත්සාහයක් ගන්නවා කරන්න. අපි මේ රටේ ගොවි ජනතාවට කියනවා මේ ඔබතුමා මේ මම වාදා කරනවා නෙමෙයි අර පුළුවන් කරන්න පුළුවන්ද බැරිද කියන එක අනාගතයේ බලමු කියන එක නම් ඒ තරම් හොඳ නෑ. මම කියන්නේ ඔබතුමාලා හරියට නිශ්චිතව ස්ථීරව වැඩ පිළිවෙලක් එක මේක කරන්න ඒකයි මම කියන්නේ. නැත්තම් ඒක ලොකු අවුලකට යන අපේ රටම. ඒකයි මම තමුන්නාන්සලා කියන්නේ තමුන්නාන්සලා කියන්නේ බෑ කියලා. නෑ අපි කියන්නේ මෙහෙමයි. අපි ඔබතුමා අදහසක් ඇටියට ප්‍රතිපත්තියක් ඇටියට මේ රටේ කාබනික පොහොර වගාව වැඩි කරන්න ඕනේ. ඊළඟට ඉලෙක්ට්‍රික් වාහන වැඩි කරන්න. ඒක ගැන නෑ. නමුත් අපි කියන්නේ ඒවා ශනිකව අර එක පාරින් තීන්දුව අරගෙන කරන්න පුළුවන් දේවල් නෙවෙයි. සැලසුමක් ඇතුව කර යුතුයි කියලා අදහස තමයි කියන්නේ. අතිගරු ජනාධිපතිතුමාට සැලසුමක් තියෙනවා. ඒ සැලසුමත් එක්ක තමයි කටයුතු කරන්නේ. මැතිවරණ කොට්ටාසකට එක ගානේ මගේ අමාත්‍යංශෙ මැදිහත් වෙලා මම කොම්පෝස්ට් පොහොර හදන කර්මාන්තේ කරන එක්කෙනෙක් කෝටියක එකක් හදන ලස්ස 50 ග්‍රාන්ට් එකක් දෙනවා. මේක කරන්න උපාධිධාරී 1000කට මම බලාපොරොත්තු වෙනවා මිලියන 1.5 සිට මිලියන 5 දක්වා ග්‍රාන්ට් එකක් දෙන්න මේක කරවන්න. මේ අපි අතහිත දීලා මේක කරවන්න තමයි හදන්නේ. ඒ නිසා මේක කරන්න අපි උත්සාහ ගන්නේ වකුගඩු රෝගීන් අද ලෝකේ ලොකුම වකුගඩු රෝහල අපේ රටේ හැදුවා. 1,64,000ක් මේ රටේ හැම අවුරුද්දම එකතු වෙලා තියෙන වකුගඩු රෝගීන් 6,000ක් මිය යනවා. අනාගත පරපුරට හරි මේක හොඳයි කියයි. CWW කන්නංගර යුගයේ හොඳයි කියලා අද මේ පාසල් හදනවා. එතුමා මිය ගියාට පස්සේ තමයි එතුමාගේ ප්‍රතිපත්තිය හොඳයි කිව්වේ. ඒ නිසා මේ ප්‍රතිපත්තිය හොඳයි කියයි අනාගතේ උපදින දරුවෝ හරි. ඒ නිසා බැනුම් අහමු. මම දැක්ක ඊයේ මට බයිනවා. ඒක නිසා බැනුම් අහගෙන හරි අපි ඒක උත්සාහයක් කරනවා මේ වැඩේ කරන්න. ගොවියට අසාධාරණ වෙන්න ඉඩ තියන්නේ ඒකට ආණ්ඩුව කියනවා. ඔබතුමා ඉතාමත් කෙටි ප්‍රශ්නයක් අහන මේ තුලාව දේශපාලන සංවාදය අවසන් කරන්නට මොහොත ඉතාමත් කෙටියෙන් පිළිතුර ඔබතුමා දිගින් දිගටම කිව්වා ගොවියා ආරක්ෂා කරනවා. ඒ ගොවියන්ට තැන දෙනවා නිෂ්පාදකයන්ට තැන දෙනවා කියලා. පාරිභෝගිකය ආරක්ෂා කරන්න ඔබතුමාලගේ තියෙන වැඩ පිළිවෙල මොකක්ද?
නියත වශයෙන් පරිභෝගිකය ආරසා කරනවා රුපියල් 800ට ගම්බිස්සරන් 330ට තිබිච්ච ග්‍රෑම් 100 මම 160ට අඩු කරලා පෙන්නවා. ලංකා සීනි සමාගම මැදිහත් කරලා රුපියල් 165ට 70ට සීනි යනකොට රුපියල් 115ට මම 700 විකුණනවා. ඒකට මේ මැදිහත් අද කහ කිලෝ එකක් රුපියල් 5000 5500ක් වෙලා තියෙනවා. ලංකාවට කහ ගේන්නේ නැතුව අපි කහ වවනකොට අපේ රටේ මිල වැඩි කරලා තියෙනවා. ඉදිරි සතියක් දෙකක් තුනක් ඇතුළත මේක දෙකෙන් පංගුවට අඩු කරන වැඩපිළිවෙලක් කරනවා. ආණ්ඩුව මැදිහත් වීමක් කරනවා. ආණ්ඩුව මැදිහත් වුනේ නැත්නම් පාරිභෝගිකයට සහනයක් දෙන්න බෑ. නිසා සීනි මිල අඩු කරනකොට ආණ්ඩුව පාඩු ලබලා තියෙනවා. පාඩු ලබලත් අපි ඒක කරේ ලංකා සීනි සමාගම පාඩු වුණා. ඒ පාඩුව මම වෙනත් ක්‍රමයකින් එතනෝල් වලින් අල්ලගත්තා. තමුන්නාන්සලා කියන එකෙන් අල්ලගෙන සීනි වල මිල අඩු කළාට ජනතාවට ලබා දුන්නා. පාඩුව ආණ්ඩුව පාඩු ලබනවා වගේම මේ රටේ නිෂ්පාදනය වෙනම කතා කරන්න ඕනේ. සීනි වංචා සීනි වංචා මේ රටේ නිෂ්පාදනය කරන ලංකා සීනි සමාගමේ නිෂ්පාදනය උක්කක්කර 1000ක් අලුතෙන් වල තමයි මේ රටේ සීනි හැදුවේ. මේ රටේ ගිය අවුරුද්දට වඩා හරියටම තවත් අඩක් වැඩි කරලා හදලා පෙන්නනවා. දැන් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා ඔබ සියලු දෙනාටම අද තුලාව දේශපාලන සංවාදයේ සමගින් එකතු වී පිළිඳ අවුරුදු 11කට පස්සේ අපි අද තුලාව දේශපාලන සංවාදය ආරම්භ කළා. අපි විශ්වාස කරනවා දීර්ඝ කාලයක් මේ සංවාදය මේ ආකාරයෙන් ජනතාවාදී විදිහට ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙයි කියලා. ලබන සතියේ බදාදාත් රාත්‍රී 10:30ට හමු වෙන තෙක් ඔබ සියලු දෙනාටම සුවදායි සතියක් ප්‍රාර්ථනා කරනවා. බෙහෙවින් ස්තුතියි අප සමග එකතු වී සිටියාට.